තෙරුවන් සරණයි. ඔබ මේ සවන් දීමට සූදානම් වන්නේ පූජ්‍යපාද අලව්වේ අනෝමදස්සී ස්වාමීන් වහන්සේ සමග ශ්‍රාවක පිරිසක් පැවැත් වූ පෞද්ගලික සාකච්ඡාවක පටිගත කිරීමකටය. මෙය පෞද්ගලිකව පැවැත් වූ සාකච්ඡාවක් වුවද එහි සාකච්ඡා වන ධර්ම කරුණු ධර්මයේ සොයන බොහෝ දෙනාට ප්‍රයෝජනවත් වේ යන අදහසින් අන්තර්ජාලයට මුදා හැරින. එම නිසා මෙහි පටිගත කිරීමේ ගුණාත්මක භාවය ඇතුළු අනිකුත් නොවැදගත් කරුණු සඳහා අවධානය යොමු නොකර සූත්‍රයට හා විනයට ගලපා බලා ධර්ම කරුණු පමණක් උකහා ගැනීමට උත්සාහවත් වන ලෙස මෙත් සිතින් සිහිපත් කරමු. තෙරුවන් සරණයි. එනම් තෙරුවන් සරණයි සීල දෙනාටම. අපි පරිසමුප්පාදේ කරුණ තමයි කතා කරමින් සිටීමක්. අපි භවපත්ති ජාති කියන කාරණාව තමයි කතා කරේ. අපි ඒකම තවදුරටත් බලමු තේරුම් ගන්න ටිකක්. අපි ඊයේ ගොඩාක් කතා කරාම යෝනිසෝ මනසිකාරය කියන කාරණාව වැදගත්කම හොඳට හිතලා බලන්න ඕනේ. අපි ගැන අපි තාම බුදුරන් වහන්සේගේ ධර්මයට ලං වෙන්න ඉනවද නැද්ද කියන කාරණාව තේරුම් ගන්න පොඩි කරුණ ටිකක් මට කියන්න හිතලා මුලින්ම. දැන් අපි හැම වෙලෙම හොඳට හිතලා බලන්නකො, අපට අවංකවම තියෙන්නේ සත්‍ය හොයන හැඟීමද මට හරි දෙය දෙන්නද? හොඳට හිතලා බලන්න. අපට තියෙන්නේ සත්‍ය හොයන හැඟීමද මට හරි දෙය දෙන්නද? අපට සත්‍ය හොයන හැඟීම ඇති කරගන්න එක හරිම අමාරුයි. ඒක තමයි බුදුරණවහන්සේ පෙන්නපු දහමට යන මාර්ගය. අපි හැම වෙලෙම කරන්නේ මට හරි දෙය දෙන්න. සත්‍ය හොයන හැඟීම ඇති කර ගැනීමට අපට බාහිරින් මගේ පිරිසිදු භාවයක් ඕනේ. බාහිරින් මගේ පිරිසිදු භාවයක් සහ සත්‍ය කියපු උත්තමයාගේ අර පැහැදීමක් ඕනේ. එක මූලික කරුණු ටිකක්. හැබැයි සත්‍ය කියපු උත්තමයා ගැන අපට යම් පැහැදීමක් මොනවා හරි දෙයකින් තිබුණත්, ඒ වගේම බාහිරින් කොච්චර පිරිසිදු භාවයක් තිබුණත්, තව දුරටත් අපේ තියෙන හැඟීම මට හරිය දෙන්න නම් ඒ බුදුරයන් වහන්සේ පෙන්නපු සත්‍ය හෙවීම කියන අදහස ඇවිල්ලා නැහැ. බුදුරණවහන්සේ පෙන්නපු දේ හෙවීම කියන එක. අපට තියෙන්නට ඕන නැති හැම වෙලෙම බුදුරණවහන්සේ පෙන්නපු දේ හොයනවා කියන අදහසයි. දැන් අපි සමහරවල් සසඳනවා. දැන් අපි ගත්තොත් එහෙම අපේ තියෙන ගුණධර්ම, අපේ සිල්වත් භාවය, අපට බුදුරණවහන්සේගෙන තියෙන පැහැදීම, අතීතයේ වැරදි අයත් එක්ක අපි ගොඩක් කතා කර අතීතයේ වැරදි කියනකොට අපි ඒ පැත්තේ නැතුව අපි හැම වෙලෙම බලන්නේ අපිව සාධාරණීකරණය කරගන්න වැඩපිළිවෙලකට යොමු වෙන්නේ. ඒ කියන්නේ අපට හරි දෙයක් දෙන්න. සත්‍ය හොයන්න නෙමෙයි, අපට හරි දෙයක් දෙන්න. මොකද අපි පොඩ්ඩක් හිතලා බැලුවොත් ඒ සත්‍ය හොයන කාරණාවේදී හම්බ වෙන සත්‍ය මොකද්ද? අපට හරි දෙයක් ලැබෙන එකද තමන්ට නැත්තම් තමා වැරදි බව හම්බෙන එකද? තමා වැරදි බව හම්බෙන එක. තමා වැරදි බව හම්බෙනවා නම් තමන්ට හරි දෙයක් හම්බෙන්න ඒ කාරණාවට ඉඩක් එන්නේ නේද? ඒක ඉඩක් ඉන්නේ නැහැ. අර අපි අර ක්‍රමයට එනකොට ඉන්න සත්‍යයක වෙනසීමක් කියන කෝණයටම යන්නේ. අපි ඒත් එක්ක කතා කරා. නමුත් සත්‍ය හොයන හැඟීම පමණක් ඉතුරු වුණාම අර කාරණා වෙන්නේ නැහැ. මම එකට පුංචි උදාහරණයක් කියන්න. අපේ හිත මහා වෘක්ෂයක් තියෙනවා, විශාල ගහක්. මේ ගහේ හොඳ හේවණක් තියෙනවා. ඒ වගේම ගහේ හොඳ පළතුරු තියෙනවා. නැත්තම් ගහේ හොඳ හැම දෙයකින්ම අපි දන්නවනේ ගහකින් අපට ඔක්සිජන් ලැබෙනවා. ඊළඟට ගහෙන් අපට ජලය ලැබෙනවා. හේවණ ලැබෙනවා. මේ සෑම දෙයක්ම ගහෙන් අපට ලැබෙනවා. ගහකින්. හොඳට හිතලා බලන්න
ඒ එච්චර හෙවන ලැබෙන එච්චර ඔක්සිජන් හා අනිකුත් දේවල් ලැබෙන ඒ ගහ ඒ ගහේ පැවැත්මේ ප්‍රධානම දේ මොකද්ද? මුල් ගහේ පැවැත්මේ ප්‍රධානම දේ තමයි මුල්. වෙන දෙයක් නෙමෙයි. මුල නැත්තං කොච්චර හෙවන ගැන කතා කරත් ඒ වගේම ඔක්සිජන් ගැන කතා කරත් මොනවා ගැන කතා කරත් ඒ කතාව ඇත්තටම අපි උදාහරණයක්කට ගමුක යටින් පොළවෙන් හාරලා මුල් ටික ඔක්කොම කපලා දැන් උඩ විතරයි ගහ තියෙන්නේ කියලා. ටික කාලයක් තියේ ඔක්සිජන් ටිකයි ඊළඟට සෙවනයි පොඩි කාලයක් තියේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊට පස්සේ සම්පූර්ණයෙන්ම අර ගහ විනාශ වෙලා යනවා. එතකොට මම ඒ උදාහරණේ කිව්වේ ගහේ තියෙන හෙවන ඔක්සිජන් ඊළඟට ඒ ජලය දෙන ගතිය මේ සුන්දරත්වය ඒක මේ බුද්ධ ශාසනය නිසා ලැබෙන අත්දැකීම් සුන්දරත්වය. සීල් ගුණ දම් රකින්න එක යහපත් ජීවන කතාව ඒ වගේම බුදුරයන් වහන්සේ ගැන තියෙන පැහැදීම. එතකොට අර ලෝකේ අපට සමාධි සැපය යම් යම් දේවල් පිළිබඳව තියෙන වැටහීම මෙන්න මේකට තමයි මං උදාහරණය දුන්නේ. මේ ගහේ තියෙන හෙවන ඔක්සිජන් දෙන එක සිසිලස ඒ වගේම ගහෙන් ලැබෙන මොනවාරි ඵල ඒ සියලු දේවල් මං උදාහරණ දැක්වේ. එක මුදුන් මුල් ඇත මුල් ටික හැටියට මං උදාහරණයට දැක්වේ සක්කාය දිට්ඨිය තමයි ධර්මයේ යථාර්ථය කියන එක. සක්කාය දිට්ඨි දුරවීම කියන එක තමා කියන කාරණාව වැරද්ද කියන එක. එතකොට මුදුන් මුල් ටික නැතුව ඇත මුල් ටික නැතුව අපට ගහෙන් හෙවනක් ලැබෙනවා සිසිලසක් ලැබෙනවා ඔක්සිජන් ලැබෙනවා ඒ වගේ මේකේ පළ ටිකක් ලැබෙනවා. හැබැයි අපි හිතුවොත් එහෙම මුල් ටික ඔක්කොම කැපුවට පස්සේ යටින් කොහොමහක් හරි කරලා විනාශ වෙලා දවසයිනේ උපරිම ගහ තියෙන්නේ. එච්චරයි තියෙන්නේ. ඒ දවස මං උදාගත්තේ මේ ජීවිතය කියලා. නැත්නම් තව ආත්ම දෙක තුනකට. එච්චරයි තියෙන්නේ. හැබැයි ගුණධර්ම තියෙනවා සිසිලස තියෙනවා ඒ කියන්නේ සමාධි සැපේ තියෙනවා බුදුරන් වහන්සේ ගැන පැහැදීමක් තියෙනවා ඒ සෑම දෙයක්ම ඊළඟට මේ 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 සීල ගුණධර්ම රකින්න සෑම දෙයක්ම තියෙනවා. හැබැයි මුදුන් මුල නැහැ මුල් ටික නැහැ. අනේකයි අමූලිකා කියලා කියන්නේ මුලක් නැහැ. මුලක් නැති වැඩපිළිවෙලක් එක තියෙනවා. හැබැයි ගහේ අපි දැනගත්තා නම් ප්‍රධානම කාරණාව සිසිලස දෙන්නත් ඔක්සිජන් දෙන්නත් ජලය දෙන්නත් ඒකේ ඵලය දෙන්නත් හේවන දෙන්නත් ප්‍රධානම කාරණාව ගහේ මුල් ටික. ඔන්න ඔතන ඉඳලා අපි දැක්කා නම් ගහේ තියෙන ඒ අත්විඳිනවා නම් ඒක අන්න නිවැරදි අත්විඳීම. ඒ කියන්නේ එතනදී කවදාවත් ආයි ගහ විනාශ වෙන්නේ නැහැ. ඒ මුල් ටික තියෙනවා. ඒ වගේ තමයි අපට සත්‍ය වූ ධර්මය එක සීල් ගුණ දම් පුරණ එක ඒ කරුණ ටික සමාධිය ඊළඟට ධර්මයේ වැටහෙන ඊළඟට බුදුරණ වහන්සේ ගැන පැහැදීම මෙන්න මේ කාරණාවර මුල් එක්ක ඇති වෙලා තියෙනවනේ. ඒක ස්ථිරයි. ඒ තමයි සක්කාය දිට්ඨිය කියන තැනට පහරක් වදින. සක්කාය දිට්ඨිය කියන්නේ අලුත් සංකල්පයක් නෙමෙයි. තමා කියන එක වැරද්ද. ඒකෝ මම අර මුලින් කිව්වේ තමාට දෙයක් ගන්න හරි දෙයක් ගන්න යන තැන මොකද තියෙන්නේ? අර මුල නෑ. තමා හොඳයි හරි දැන් මට මෙහිමයි මම ගුණ ගුණධර්ම මම හොඳ සිල්වත් මට දැන් මෙහි බුදුරණවහන්සේගෙන ශ්‍රද්ධාව කියලා මේ කරුණ තියෙන තැන මුල නෑ. ඒ මුල මොකද්ද? මුල තමා වැරදි කියන එක. එතකොට මේ මුල් නැතුව තමාට අර ටික ලැබිලා අන්න ඒ වගේ වෙනවා. එහෙනම් මේ ධර්මයේ හොඳට
හිතන්න කොහෙන් ගත්තත් මොන විදිහට ගත්තත් එක මූලික දේ පංචපාස්කන්ධය ගැන පටිච්චසමුප්පාදය ගැන ධාතු ගැන ආයතන ගැන තියෙන හම්බ වෙන නිරවුල් භාවය කියන එක නෙවෙයි. ඒක දෙන්නේ අර සක්කාය දිට්ඨිය ප්‍රහාණයට මිසක් වෙන දෙයකට නෙමෙයි. අපට අර ඔක්කොම දන්නවා. සක්කාය දිට්ඨියට නම් කිසිම හානියක් වෙලා නැහැ. සංකාර ගැන දන්නවා, පටිච්චසමුප්පාද ගැන දන්නවා, පංචපාස්කන්ධ ගැන දන්නවා, බොජ්ජංග ගැන දන්නවා, සීල ගුණ ධම්ම රකින්න ඔක්කොම ටික දන්නවා. හැබැයි සක්කාය දිට්ඨියට මුකුත් වෙලා නැහැ. ඒ සියල්ලම දුන්නේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්න. ඒ එතෙන්ไหน දුන්නේ. නමුත් අර ටික ඔක්කොම තියෙනවා සක්කාය දිට්ඨියට මුකුත් වෙලා. එහෙනම් ඒ හොයන හැවීම තුලදී සක්කාය දිට්ඨිය කියන තැනට පහර වදින වැඩපිළිලක් හම්බුනේ නැත්නම් තමා කියන තැනට මේ මම වෙමි කියන තැනට පහර වදින්නේ නැතිනම් කොච්චර සංඛාර තේරුම් ගත්තත් කොච්චර පටිසමුප්පාදේ තේරුම් ගත්තත් කොච්චර ධාතු ආයතන තේරුම් ගත්තත් මොන විදියකට ශ්‍රද්ධාව තිබ්බත් මොන විදියකට සීල ගුණ දම් රැක්කත් මොන විදියකට සමාධියක් වැඩුණත් එතන මුල නෑ. මුල හම්බෙන දේ නෑ. ඒ කියන්නේ තමා වැරදි බව හම්බෙන විග්‍රහය නෑ. ඒක හම්බෙන්නේ නෑ. ඒ නිසා හොඳට හිතන්න. මම ඊයේත් පැහැදිලි කරා. යෝනිසෝ මානසිකාරය පමණි ආධ්‍යාත්මික අංගය. පරිසමුපාද පංචපාස්කන ධාතු ආයතන කියන කාරණාව වැටහීම ආධ්‍යාත්මික අංගය නෙවෙයි ප්‍රඥාවට තියෙන වැටහීමක්. ආධ්‍යාත්මික අංගය යෝනිසෝ මනසිකාරය. ආධ්‍යාත්මික අංගය යෝනිසෝ මනසිකාරය වෙන තැනදී ප්‍රඥාවෙන් අර කරුණු දකිද්දී මොකද වෙන්නේ? අන්න සක්කාය දිට්ඨියට පහර නැත්නම් තමා කියන එකට පහර වදිනවා. ඉතින් මොකටද තමා රකින්නේ? තමාට මොකද්ද ලකුණ? තමා මොකෙන් සතුටු වෙන්නේද? ඔක්කොම ඉක්ම වෙනවා. ඔන්න ඕක අපි තුළ හොඳට අපි තේරුම් ගන්නට ඕන. නැත්නම් අපි මුල නැති ගහක හේවන ලැබනවා වගේ වෙනවා. මුල නැති ගහක සිසිලස ලැබනවා වගේ වෙනවා. මුල නැති ගහක පල නෙලනවා වගේ වෙනවා. එච්චරයි වෙන්නේ. මෙන්න මේක තේරුම් අරගෙන අපි බලන්න ඕනේ තවදුරටත් මේ පටිසමුප්පාද දර්ශනය කියනකොට. පටිසමුප්පාද විග්‍රහය අපි දැන් භවපත්තෙන් ජාති කතා කරේ. මෙතනදී එහෙනම් අපට භවපත්තෙන් ජාති කියලා හම්බවීම නෙවෙයි ආධ්‍යාත්මික අංගේ. තමා තුළ හටගන්නා වූ අංගය බවපත්තියෙන් ජාති කියන එක නිවැරදිව හම්බෙනවා කියන එක නෙවෙයි. ඒක හොඳට හිතන්න. අපට හිතෙන්නේ බවපත්තියෙන් ජාති කියන එක නිවැරදිව තමාට හම්බෙන එකයි හරියටම ධර්මයේ හම්බෙනවා කියන්නේ. නෑ. බවපත්තියෙන් ජාති විග්‍රහයේ බුදුරන් වහන්සේ පෙන්නපු තැනදී යෝනිසෝ මනසිකාරය උපදිනවා නම් අන්න ඒකයි ආධ්‍යාත්මිකංගය වෙන්නේ. ඒ ආධ්‍යාත්මිකංගය උපදින්නේ නැතුව බාපත්තෙන් ජාති වැටෙනවා නම් එයාට ආධ්‍යාත්මිකංගය ඇවිල්ලා නැහැ. එයාට හම්බුනේ බාපත්තෙන් ජාති. ඒ කියන්නේ මුල නැතිව ගහේ හේවන භුක්ති විඳිනවා. සිසිලස භුක්ති විඳින මුල නැහැ. යෝනිසෝ මනසිකාරය උපදින තැනදී, ඒ කියන්නේ මේ ධර්මයේ මේ පරිගැදුණු යෝනිසෝ මනසිකාරය උපදින්නේ කිසි විදියකින් මේ ගැළපෙන්නේ නෙමෙයි යෝනිසෝ මනසිකාරය උපදින්න. යෝනිසෝ මනසිකාරය උපදින තැනදී ප්‍රඥාවෙන් දැర్శණය වෙනකොට මට නෙමෙයි දැర్శණය වෙන්නේ. දැන් භවප්‍රත්‍යයෙන් ජාති මටනේ දැర్శණය වෙන්නේ. භවයේ මටනේ හම්බෙන්නේ, ජාතිය මටනේ හම්බෙන්නේ. මේ දෙක මොන විදියටද මට හම්බුණාට කොහෙද තමා වැරදි වෙන්නේ? කොහෙද සක්කාදී තිදුරු වෙන්නේ? කොහෙද යෝනිසෝ මනසිකාරය උපදින්නේ? එහෙනම් අපි මේ ධර්මපරියාය ඉගෙන ගන්නකොට අපට ධර්මපරියායේ මොකක්ද ඉස්මතු වෙලා ඉන්නට ඕන නැත්තේ? හැම වෙලෙම ඉස්මතු වෙන්නට ඕන නැත්තේ යෝනිසෝ මනසිකාරී ඉපදීමක්. ඒ යෝනිසෝ මනසිකාරී ඉපදීමකට ඉඩක්.
අපි ඊයේ කතා කරා මේ භවයේ පිළිබඳව කතා කරනකොට භවය කියන එකේ තේරුම පැවැත්ම කියන එකනේ. පැවැත්ම. පවතින දේ නෙමෙයි කතා කරන්නේ පැවැත්ම කියන එක. පැවැත්ම කතා කරනා මිසක් පවතින දේ නෙමෙයි. පැවැත්ම කියනවා තුන් ආකාරයෙන්. කාම පැවැත්ම, රූප පැවැත්ම, අරූප පැවැත්ම. කිසිම ආකාරයකින් කොයිම ආකාරයකින්වත් මේ කාම රූප අරූප පැවැත්මක් නැතිනම් ජාතිය නැහැ. පවතින දේ නෙමෙයි පැවැත්ම. එතකොට මේ ජාතිය කියලා කියනකොට අපි කතා කරා ස්කන්ධ 15 මාදි විස්තර ගොඩක්. දැන් පැවැත්ම කියනකොටත් හම්බෙලා තියෙනවනේ පැවැත්ම කියන සඳහෙත් යම් කිසි අපට අපේ කෝණයට අහුන උනට පටිසමුප්පාදය නැතුව පටිසමුප්පන් ධර්මයක් හැටියට හම්බෙන්නේ පැවැත්ම කියනකොට. අපට පැවැත්ම කියනකොට අනිවාර්යෙන් මොකක පැවැත්මද කියලා අපි ගිහිල්ලා ඉවරනේ. එක්ක ධාතුවක, එක්ක රූපයක, එක්ක වේදනාවක, එක්ක කාමයක, එක්ක තව එකක කියලා අපට අර කාමයේ කාම ධාතුවේ කාම ස්වභාවයනේ. කාම ස්වභාවයේ පැවැත්ම කියන එකනේ. මිසක් කාම කාම සංකල්පය කියන එක නෙමෙයිනේ. රූප සංකල්පය, අරූප සංකල්පය කියන එකනේ. රූපි භව නැත්නම් අර රූපී කියලා මේ හම්බ වෙච්ච අත්දැකීම නෙමෙයිනේ. ඒ ස්වභාවය කියන එක. ඔන්න බලන්න ওই දෙක ගැන අපිට කොච්චර හිතන්න තියෙනවද? මේ දෙක ගැන අපිට ගොඩක් හිතන්න තියෙනවා. ඒකයි අර භව සූත්‍රයේ පැහැදිලි කරේ කාම ධාතු වේපක්ඛංච කාම ධාතු විපාක පිණිස කර්මේ නැතිනම් විඥානේ පැලවෙනවද? නැහැ. දැන් එතනදී බලන්නට ඕන දෙයක් තියෙනවා. දැන් අපි ඉගෙන ගන්න හැම දෙයක්ම හැමදැනටම ගලපන්න ගියාම හරි ප්‍රශ්නයක් වෙනවා. දැන් කර්ම විපාක વિશે අපි කතා කරනකොට අපි දන්නවා කර්ම විපාක વિશે කියනකොට ඒක කතා කරන්නේ කවුරු එක්කද? කර්ම විපාක વિશે අපි ලෝකේ කතා කරන්නේ කවුරු එක්කද? පුජ්‍යලයක එක්කනේ. පුඤ්ඤංචේ අවිජ්ජා සහගතව පුරුෂ පුද්ගලෝ පුඤ්ඤංචේ සංඛාරං අபிසංකරොන්ති අපුඤ්ඤංචේ. එතන භව කතාවක්ද කියන්නේ අවිජ්ජා සහගත පුරුෂ පුජ්‍යලයා කියලා කතාවක්ද? අවිද්‍යා සහගත පුරුෂ පුජ්‍යලයෙක් ගැන. එතකොට ඒ පරියාය මෙතන දාන්න එපා. ඇයි අපි මේ ගලපන්නේ? අපට ඕනෙත් ප්‍රහේලිකාවක් විසඳන්නද? අපට සත්‍ය හොයන්න ඕනෙත් ප්‍රහේලිකාවක් විසඳන්නද? අපි මෙතෙන් අහපව දාන්නේනවා මෙතනත් මේ විපාකයක් කර්මයක් නැත්තම් විඥානේ බහැගන්නේ නැහැ කියනකොට එතකොට දැන් ඉතින් තව අනිත් දෘෂ්ටියට යනවා මොකද්ද? ඇයි දැන් සියල්ලක්ම කර්ම විපාක විසින් තියෙන්නේ? දැන් මේ කියන කාරණාව එතන ඒක ගත්තට පස්සේ ඇයි භවපත්තින් ජාති නැත්තම් භවයේ කියනකොට එතන විග්‍රහ කරලා පෙන්වන කාම ධාතු විපාක වෙනස කර්මයක් නැත්තම් ජාතිය නැත්තම් විඥානේ බහැගන්නේ නැහැ. එතකොට විඥානේ බහැගන්නේ කාම ධාතු විපාක වෙනස කර්මයක් තියෙනවා. ඒ කියන්නේ එහෙනම් හම්බෙන ඔක්කොම මොකද්ද? කර්ම විපාක. ඒ මොකද්ද? ඒක ඒ පරියාය නෙමෙයි මේ කතා කරන්නේ. එතන කතා කරන්නේ පුජ්‍යල පරියාය. පුජ්‍යල පරියායෙන් කතා කරනකොට කර්ම විපාකයෙන් සියල්ල වෙනවා කියන එක නෑ. ඒක පුජ්‍යල පරියාය. මේක මේ අන්නේ තීර්ථක අදාළ නෑ. අපිට අන්නේ තීර්ථක කියනකොට යන්නේ මොකද්ද? අපට අන්නේ තීර්ථ කියනකොට අපට යන්නේ අමු ඒ කියන්නේ අසත්පුරුෂ ඝණයට මැනෝ. දැන් බ්‍රහ්මජාල සූත්‍රයේ උතුම් දෘෂ්ටිනේ පැහැදිලි කරේ. එතකොට මේ අපේ කෝණයෙන් බලන්න දැන් මේ විඳවන්නේ ඔක්කොම කර්ම විපාක. දැන් අපි මේ ඇත්තක්ද කියන්නේ? එකක් ශ්‍රද්ධාව ප්‍රශ්නයක් තියෙනවා. ශ්‍රද්ධාව තියෙනවා ඒක කතා වෙන්නේ නැහැ. අනිත් එක තමයි අපි කොහොමද දන්නේ ආ මේ කර්ම විපාක විඳවනවා මිද? අපි දන්නවද ඒක? අචින්තියයි කියන්නේ කර්ම විපාක විසිය. අචින්තිය විසියේ කතා කරනවා අපි. පිස්සු හැදෙනවා කියන බුදුරණවහන්සේ ළඟ ඒක හිතුවා. අපි දන්නවා ආ මේ කර්ම මේ අපි බොරුවක් නේ කරන්නේ. අපට ප්‍රත්‍යක්ෂයෙන් හම්බෙන්නේ මොකද්ද? අපට ප්‍රත්‍යක්ෂයෙන් හම්බෙන්න තියෙන්නේ මෙන්න මේ ඊතර වෙන මාර්ග ඉස්මතු වෙන එක. නැත්තම් මේ කතා කරන කර්ම කියන කාරණාව මේක ප්‍රඥාවට හම්බෙන්නේ. අතන කතා කරන කාරණා පුජ්‍යලයාගේ විග්‍රහයක් බුදුරණවහන්සේ දෙන්නේ. මෙතන ප්‍රඥාවට හම්බ වෙන කාරණාව. ওই දෙකයි පටලවා ගන්න හොඳ නැහැ.
එක වචනයකින් විග්‍රහ කරා කියලා. එතකොට මේ පුජ්‍යලයේගේ විග්‍රහයකින් තොරව ස්වභාවය ඉස්මතු කළ පැහැදිලි කිරීමේදී ස්වභාවය ඉස්මතු කළ පැහැදිලි කිරීමේදී කාම ධාතුවේ ප්‍රියවැත්මට විඥානි බැසගත්තා. එතකොට එතන මොකද්ද ඒක? ඒක ඊට අදාළ අන්න හේතුප්‍රත්‍ය ධර්මය. හේතුප්‍රත්‍ය ධර්මය. එතකොට මේ හේතුප්‍රත්‍ය ධර්මය ගැන කතා කිරීම එක පුජ්‍යලවාදයෙන් අපි සසර යන පුජ්‍යලයේ කර්ම විපාක පැත්ත කතා කරන්න ගියොත් මොකද වෙන්නේ? බුදුරණවහන්සේ තේරුම් ගන්න බෑ කියපු කාරණා අපි කතා කරන්න යනවා. සද්ධාවයි ඒ වගේම අපි සංකල්පයි ගොඩ ගහ ගන්නවා. සද්ධාව නැති බවයි සංකල්පයි ගොඩ ගහ ගන්නවා. හැබැයි අපි හොඳට හිතුවත් මේ බුදුරණන් වහන්සේ වෙන්න පරියාය මොකද්ද? එතෙන් විතරක් ගිහිල්ලා මොකද්ද? භව විග්‍රහයනේ. අතන භව විග්‍රහයද පැහැදිලි කරන්නේ? පුජ්‍යල විග්‍රහයද? පුජ්‍යල විග්‍රහය. මෙතන භව විග්‍රහය. භව විග්‍රහයයි පුජ්‍යල විග්‍රහයයි දෙකක්. භව විග්‍රහය තේරුම් ගන්න හපා උපාදාන විග්‍රහයට යන්න වෙනවා. නමුත් අපි ජාති විග්‍රහය එක්ක බලනකොට ඒකට භව විග්‍රහය අවශ්‍ය වෙනවා. භව කියන කාරණාවත් එක්ක. මෙන්න මේ භව කියන කාරණාවේ විග්‍රහය අපි බලන්නට ඕන හැම තැනම භවයේ විග්‍රහ කරලා තියෙනවා. දැන් තණ්හාව විග්‍රහ කරන සැනදිත් තුන් ආකාර තණ්හාවෙදී එක තණ්හාවක් තියෙනවා භව තණ්හාව කියලා. ඒක තමයි බුදුරණවහන්සේ පෙන්නන ප්‍රධාන තණ්හාව හැටියට භව තණ්හාව. එතකොට එතන බලන්නකෝ මේ තණ්හාවට කොච්චර බුදුරණවහන්සේ ප්‍රබල බවක් දීලා තියෙනවා. භව තණ්හාව පැවැත්ම කියන තණ්හාව. පැවැත්ම කියනකොට ඒක අදාළ වෙනවා භවය කියන කාරණාවට. කාම ධාතු, රූප ධාතු, අරූප ධාතු. කාම ස්වභාවයේ පැවැත්ම. රූප ස්වභාවයේ පැවැත්ම. ඊළඟට ඒක භාග්‍යවතුන් වහන්සේ විස්තර කරලා පෙන්නන්නේ මේ පරියාය කියලා. කාම ධාතුවේ විපාක පිණිස පැවැත්මට විඥානේ බැසගහලා තණ්හා වැඩෙනවා කියන තැනට කතා කරලා ඊළඟට එතන කාමය කියලා නෙමෙයි කතා කරන්නේ, හීන ධාතුයා. හීන ධාතුවේ පිහිටියා. මජිමා ධාතුවේ පිහිටියා. ප්‍රණිත ධාතුවේ පිහිටියා. ඇයි එතන කියන්න තිබ්බනේ කාම ධාතුවේ පිහිටියා කියලා? එතන කියන්න තිබ්බනේ රූප ධාතුවේ පිහිටියා කියලා? එතන කියන්න තිබ්බනේ අරූප ධාතුවේ පිහිටියා කියලා? එහෙම කිව්වහම මොකද වෙන්නේ ආපහු? ආපහු අර මුලින් විග්‍රහ කරපු කාරණාව ගැඹුරු බව නැතිලා යනවා. මුලින් විග්‍රහ කරපු කාරණා දැන් කාම ධාතුවේ, දැන් ඔබ ධාතු සංයුත්තේ ඉගෙන ගත්තානේ, ඒකේ තිබ්බනේ කාම ධාතු, කාම සංකල්ප, ඔය විදිහට විග්‍රහ කළා. ඒකට කියනවනේ හීන ධාතුව, හීන තැනක පිහිටියා කියලා. එතකොට ඒ අර හම්බවීමත් එක්ක එකට හීනත්වයක් දෙනවා. හම්බවීමත් එක්ක රූපයට මජ්ජිම බවක් දෙනවා. හම්බවීමත් එක්ක අරූපයට ප්‍රණීත බවක් දෙනවා. හැබැයි ඒකට කාම බවක්, කාමය කියලා දෙන්න කිව්වොත් එහෙම අර විග්‍රහයත් එක්ක ගන්න බැරි වෙනවා. ඒ විග්‍රහයේ යථාර්ථයට යන්න බැරි වෙනවා. එහෙමනම් හොඳට හිතලා බලන්න. අපි හිතන්න පෙළඹෙනකොට අපට යෝනිසෝ මනසිකාරයකට නැත්නම් කල්පනා කරන්න සත්‍ය හොයන්න පෙළඹෙනකොට අපට හරි දෙයින් පටන් ගන්න බෑනේ. හැබැයි හරිම දෙයින් පටන් නොගත්තාට අපි ගෝචර කරගත්ත කාරණා ඔස්සේ අපට තේරුම් ගැනීම සඳහා විචක්ෂණයක් යොමු වෙලා වැරදි දෙයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණ හරි දෙය නොවෙන්න පුළුවන්.
නමුත් එතනදී අපි තුල වෙනම එකක් වැඩෙනවනේ. ඔන්න ඔතෙන්ින් අපි සතුටු වෙන්නේ නැහැ. ඔන්න සතුටු වෙන්නේ නැහැ කියන්නේ ඔන්න ඕකට බවක් දෙන්නේ නැහැ. ඕකට ඕකේ තියෙන වැදගත්කමක් ඉස්මතු කරගන්නේ නැහැ. ලැබෙන දේටයි අපි වැදගත්කම හොයන්නේ. ලැබෙන දේද කියන්නේ බවපොත්තෙන් ජාති වුණ තේරුණා කියලා ලැබෙන දෙයට අපි හැම වෙලෙම ලැබීමට තනක් දෙන්න යනවා. අර කරපු වැඩේට තනක් දෙන්න යන්නේ නැහැ. ඒකට තනක් දුන්නා නම් ඒකම ඉදිරියට කරනවා. ඔන්න ඔතින්න තනක් දෙන්නට ඕනේ. දැන් අපි හිතමුකෝ අපි යම් කිසි විදියකින් වැරදි විදියට තේරුම් අරගෙන තියෙන එකක් අපි හිතන්න පෙළඹෙනකොට හරි පැත්තක් කතා කරනකොට අපි හිතාගෙන යන්න අපට යම් කිසි දෙයක් හම් නමුත් හරිම දෙ නෙමෙයි. එතකොට හැබැයි අනිත් එක අයින් වෙනවා වෙන එකක් අල්ල ගන්නවා ඒ වුණාට අපි තුල අල්ලගත්ත දේවත් අයින් වෙච්ච දේවත් එක්ක නැතුව අයින් උනේ යම් කිසි කාරණාවක් නිරවුල් වෙච්ච දෙයක් අයින් උනේ වෙන දෙයක් අල්ලගත්තේ යම් කිසි විදිහකට යම් වැඩපිළිවෙලක් වෙච්ච නිසානේ ආධ්‍යාත්මී විචක්ෂණය කියන කාරණා. එතකොට මේ ආධ්‍යාත්මී අංගෙට ඉඩ ඇවිල්ලා තියෙනවා. තවත් ඇහෙනකොට මොකද වෙන්නේ? ඒක වැරදි වෙලා අනිත් එකට අනිත්‍යවයක් අල්ල ගන්න. හැබැයි විචක්ෂණේ අපි හොතෙන්දම තන දෙන්නේ නැතුව අර අල්ල ගන්න දින තන දෙන්න යනවා. එයා කැමති හැම වෙලෙම අර හරි දෙයක් හම්බෙනවට. හැබැයි හරිම විචක්ෂණ වැඩපිළිවෙල එන තාකල් අපි මේ විචක්ෂණ වැඩපිළිවෙලට තැන නොදී අල්ලගන්න දේට තැන දුන්නොත් මොකද වෙන්නේ? අපට කවදාවත් අර නිවැරදි කාරණාවට යොමු වෙන්න බැරි වෙනවා. එන් ලෝකේ ඉන්නවනේ හිතන ස්වභාවයේ ඉන්න අය. නමුත් ඒ හිතන ස්වභාවයේ හිතලා තව දෙයක් අල්ලා ගන්නවා. එතන පළපදියම් වෙනවා. ඒකනේ බුදුරජාන් වහන්සේ පෙන්වන්නේ කාලකාරම සූත්‍රයේ තවත් දේශනාවල දිට සුත මුත විඤ්ඤාත ධර්මයන් අවබෝධ කරා මනාව අවබෝධ කරා එහා එකතු වෙන්නේ නැහැ. ඒක දන්නවා කියන එකත් බොරුවක් කියනවා. එහෙම දන්නවා කිව්වොත්. ඇයි ඒ? එහෙම කිව්ව ගමන් ඒක හය එකතු වෙලානේ. දැන් අපි කැමති දන්නවා කියන්න. අපි කැමති හම්බෙනවා කියන්න. ඒ කියන්නේ අපි ඒකට එකතු වෙන්න කැමති. අන්න අර විචක්ෂණ කියන කාරණාවට තනක් එන්නේ නැහැ. විචක්ෂණ බව කියන එකට තනක් එන්නේ නැහැ. අපිට හරියටම අමාරු දෙය තමයි ඔන්න ඕකට යම් කිසි හරි වැදගත්කමක් ආරෝපණය කරගන්න එක. ඕක තමයි අමාරුම වැඩේ. අපිට ලේසිම වැඩේ තමයි මොනවා හරි හිතලා යමක් ගත්තාම ඒකට සතුටක් වෙන එක. අරකට කැමති නෑ. ඒ නිසා හොඳට හිතන්න. අපි හරියටම නිවැරදිව ඒ යෝනිසෝ මනසිකාරයට පැත්තට වැටෙනකම්ම අපි ඒ ආධ්‍යාත්මිකව අපි තුල ලෝකේ මට්ටමින් හරි උපදින කාරණාවට, ඒ කියන්නේ වැටහිච්ච දෙයට නෙමෙයි, උපදින කාරණාවට මෙන්න මේකට තැනක් දෙන්න ඕනේ. ඒකට ඒකට තැනක් දීලා ඒක ඔස්සේ අපි යමු වෙන තෝරන්නේ. දැන් බලන්නකො මේ භවපත්තෙන් ජාති කියලා මේ පෙන්නපු කාරණාවේ කොච්චර දෙයක් තියෙනවද හිතන්න කියලා. හිතන කොච්චර දෙයක් තියෙනවා. භවය කියන කාරණාව අපි වෙනම අල්ලගෙන අඩුම ඒක මොකද්ද කියන කාරණාව අපට හම්බෙනවද බලන්න. ධාතු සංයුත්තේ සූත්‍රත් එක්ක හසදලා භවය කියන එක කියන්නේ කාම පැවැත්ම, කාම ස්වභාවයේ පැවැත්ම කියන කාරණාව. බවපත්තෙන් ජාති කියන පැත්ත විමසන්න කලින් ජාති හේතු භවයේ කියන කරන විමසන්න කලින් ඒකේ ඒ ස්වභාවය පිළිබඳ අන්න එකයි
ඒ පෙන්නපු බුදුරන් වහන්සේ පෙන්නපු ඒ කරුණු පටිච්ච සමුප්පාද ධර්මයක් හැටියටම යන්නට ඕනෙත්. පටිච්ච සමුප්පාද ධර්මයක් හැටියට. වෙන දෙයක් හැටියට නෙවෙයි. පටිච්ච සමුප්පාද ධර්මයක් හැටියට එකට යමුණාමයි ඒ කියන්නේ ඒ කාරණාව හරියට හම්බෙන්නේ. පටිසම්ප එහෙනම් භවය කියන කාරණාව අපිට කවදාවත් නිරවුල් කරගන්න බෑ නේද? අනිත් එක වෙන උපාදානයි. ඒක පටිසම්පන්න ධර්මයක් කියන කාරණාව හම්බෙනවද උපාදානයි හොය නැතුව? හම්බෙන්නේ නැහැ. දැන් අපි මේ ජාති හොයන්න පටන් ගත්ත පටිසම්පාද ධර්මයක් හැටියට. ප්‍රසංගපටි එක හම්බෙන්නේ නැහැ නේ පටිසම්පාද ධර්මයක් හැටියට. පටිච්ච සමුප්පාන ධර්මයක් හැටියට හම්බෙන්නෙත් පටිච්ච සමුප්පාදයේ දැකපු ප්‍රඥාවට ඒ ප්‍රඥාවෙන් යුක්ත වීමෙනු ඒක හම්බෙන්නේ. මට නෙමෙයි. මං හිතන්නේ ඊයේ කතා කරපු කාරණාවකත් හම්බ වුණා. අර මං හිතන්නේ බණ්ඩාරද කියලා කිව්ව එක. සේක කෙනෙකුට ආර්ය ශ්‍රාවක කෙනෙකුට කිසිම විදිහකින් පෘථග්ජනයාගේ ලෝකේ දකින්න කෝණේ නැහැ. මමද දකින්නේ ප්‍රඥාවෙන්ද දකින්නේ. ඒ කෝණේ නැහැ. ප්‍රඥාවමයි එතනදී හම්බ වෙන්නේ. කිසි වෙලාවක යාට දුෂ්ප්‍රඥ බවක් නැහැ. හැබැයි ප්‍රඥාවෙන් පජානාති වුණාට පසති වෙන්නේ නැහැ නේ. දැන් ලෝකයේදී විඥානීය මුල් කරගෙනම විඥානීය මුල් කරගෙනම විඥානයෙන් සිදුවෙන බවවත් නොදක මොකද වෙන්නේ? මුලා වෙලා ඉන්නවා. හැබැයි ඒක මුලාවක් කියලා දන්නේ නැහැ. විඥානීය ප්‍රඥාවට අහුවෙන්නේ. විඥානීය ප්‍රඥාවට අහුවෙනකොට විඥානීය දැනගැනීම ප්‍රඥාවෙන් විඥානීය විඥානාති ප්‍රඥාවෙන් දැනගන්න. කොහොමද ඒ කාරණාව? අපට ඒක අවස්ථා දෙකක් හැටියට නෙමෙයි කියන්නේ. ඒ අවස්ථා දෙකක් හැටියට කියන්නේ. දෙකක් ක්‍රියා දෙකක් කොහොමද වෙන්නේ? අන්න ඒක තමයි ඉන්නා වූ බව ඉන්නා වූ ස්වභාවය කියන එක ඉක්ම වෙනවා කියන්නේ. ලෝකෝත්තර වෙනවා කියන්නේ. දැන් හොඳට හිතලා බලන්නකො මේ විදිහට දහම්පරියාය අපි බුදුරණන් වහන්සේ ඒ කියපු කාරණා මේ විදිහට කතා කරනකොට කොච්චර ගැඹුරු දෙයක් හම්බෙනවද? විවෘත නොවෙච්ච කරුණු කොච්චර විවෘත වෙනවද? අන්න අභිධම්මේ අභිවිනී උලහාර පාමුජ්ජ. දැන් පටිසමුප්පාද කියන්නේ ගැඹුරු ධර්මයක් නෙමෙයි. ගම්බීරෝචායම් භික්ඛවේ මහා ගම්බීරෝචායම් ආනන්ද පටිසමුප්පාද. ආනන්ද මේ පටිසම්පාදේ ගැඹුරුයි. එතකොට ගැඹුරුයි කියලා වෙන විශ්ලේෂණයක් දුන්නේ නැහනේ. වෙන විශ්ලේෂණයක් හම්බුනේ ගැඹුරු වෙලා නැහනේ. විශ්ලේෂණي හම්බෙලා ඒ දුන්න පැහැදිලි කිරීම තුලමයි හරියට අහද්දි ගැඹුරු බව හම්බෙන්නේ. ඒක ගැළපෙන බව නෙමෙයි. දැන් අපට නම් ඔන්න බලන්නක හිතලා මම පුංචි කාරණාවක් අපි අධ්‍යක්ීම් එක කියන්නම්කො. දැන් අපි කාමයත් එක්ක ලෝකේ ඉන්නවා කියලා හිතන්නකො. දැන් අපි උතනදී දකින්න ගියොත් මේ ආභවපත්තෙන් ಜಾති ඔන්න කාම ඒ එක්ක මේ ඉන්නකොට මේක දැනගත්තා. දැන් භවපත්තෙන් ಜಾති දැකනන් එතනදී හම්බ වෙනවද ඉන්න බවක්? නැත්නම් ඊතර වෙන බවක් හම්බෙන්න ඕනද? හම්බෙන්නට ඕන තේතරන බව. නමුත් ඉන්න දේ හරියට තියෙනවා. තියෙන දේ හරියට තියෙනවා. ඔකනේ හම්බෙන්නේ. පළවෙනි ධ්‍යානයේ දැන් අරූපාවචර සමාධිය. අපි මේකෙදි ගත්තත් එහෙම දැන් කාම රූප ධාතුවේ පවත්ම දැන් අපේ අපට හම්බ වෙ යුතු කාරණා යෝනිසමනසික නමුත් අපට හම්බ වෙනවා රූප ධාතුවේ පැවැත්ම කියන කාරණාව එක්ක පංච පාස්කන්ධයක් තියෙනවෙන්න ඉන්නවා.
දැන් ඇත්තක් නේ හම්බෙලා තියෙන්නේ. ඊතර වීමක් නෙමෙයි. ඊතර වෙන්නේ නැහැ. ඊතරන බවක් හම්බෙන්නෙත් නැහැ. අපි කල්පනා කරනවා ආ නෑ ඔහොම දකිනකොට ඊතර වෙනවා. කවුද ඊතර වෙන්නේ? එහෙම දකින්දි මම කවුද ඊතර වෙන්නේ? එහෙම දකින්දි මම මුකින්ද ඊතර වෙන්නේ? ඒ පැවැත්මේ සෝ ලෝකෝ සෝ අත්තා ඔන්න බලන්න මේ මමයි ලෝකයයි කියන පැවැත්මත් කියන හැටි හැම වෙලෙම යන්නේ ඒක. එතකොට අර මගේ විනාශයක් නෙමෙයි තියෙන්නේ, මට රැකවරණ නෙමෙයි තියෙන්නේ. සක්කාය දිට්ඨි හම්බෙනවද? සක්කාය දිට්ඨි හම්බෙන්නේ නැහැ. මේක ලෝකයේ අවුලෙන් අවුලට පත් වෙලා නිමෙදි තියෙන ලෝකයා. පරිසම්පාද ධර්මයේ ඒ භාග්‍යතුන් වහන්සේ පෙන්නපු ආකාරයට නොදකපු නිසා අවුල් වෙලා නේ තියෙන්නේ. හොඳට හිතලා බලන්න, මම ඊට උදාහරණයක් කිවි. අපට හිතින් අපි හොඳට අවංකව අපි ධර්ම තුළ ධර්මට එක්ක අපි අවංක බවට යමු වෙලා අපට මේ නැත්තේ අවංක බව. අපට නැත්තේ නිහතමානී බව. ඒක නිසා අපි හැම වෙලෙම කැමති තමන්ගේ පැත්තක් ඉස්මතු වෙනවට. අපි අවන් කියලා බැලුවොත් අතීතයේ හිටියා. දැන් සාකච්ඡා පටන් ගන්න කලින් හිටියා. ඒ මම තමයි මේ අහන්නේ. ඒ මම මේක අහනකොට මොකද වෙන්නේ? මම ඒක තේරුම් අරගෙන මම නිදහස් වෙනවා. එක තාම මුලනේ, මුලින්ම සසර බය ඇති වෙලා එන්න තැනමයි. මගේ දාර උදාහරණයක් කිව්වේ මේ ගවනක් යනකොට මම මෙතන ඔබිලි කන්නේ ඉඳලා කොළඹ යනකොට පටන් ගන්න තැනදී හම්බෙන පාස් කරන දේ අපට අහපව ඒවත් තියෙනුනේ දවස තව ඉස්සරහට එනකොට. අපට ඒව තව ඉස්සරහට ඇති තියෙන්නට ඕනේ. ඔබිලි කන්ද ආයේ හම්බෙනුනේ මාතලෙට ගියාට පස්සේ. අපි ඉස්සරහට යන්න කැමති නෑ. තාමර මුල් තැනම ඉන්නේ. සත්‍ය හොයන හැඟීම එන්නේ නෑ. යෝනිසු මනසිකාරය උපදින්නේ නෑ. තාම කැමති මට හරි දේ දෙන්න. තාම කැමති මාව රක්කන්න. තාම කැමති මාව සතුටු කරන්න. තමාට තමා වැදගත් වෙලා තමාට තමා වැදගත් වෙච්ච නිසා තමාට තමාව රකින්න ඕන වෙලා ඔන්නෝකයි තියෙන්නේ. එතකොට තමාට තමා වැදගත් නොවෙන්න චින්තනයක් යන කෙනෙක් දුස්සීල වෙනවද? එවැනි කෙනෙක් වික්ෂිත සිතින්ම කටයුතු කරමින් ඉන්නවද? එයා ධර්මයෙන් නොසොයා ඉන්නවද? නෑ. මං අර මුලින් කිව්ව උදාහරණ ගැන හිතන්න. මුලක් නැතිවත් ගහේ පුංචි කාලයකට හරි සෙවන ඔක්සිජන් සහ අනිකුත් ප්‍රතිලාභ ලබනවා. ඊට වඩා හොඳට මුල තියෙද්දී එහි ලබනවා ඒ ප්‍රතිලාභය. ඊට වඩා හොඳට ලබනවා. හැබැයි දැන් අපි හිතමුකෝ ගහ මැලවේගෙන වගේනකොට බලහත්කාරයෙන් ඒකට රැක ගන්න මොනව හරි කරන්න ඕනේනේ. ගහ මුල නැති නිසා මැරෙන දෙ නැතුව ප්‍රතිලාභය ලබන්න. හැබැයි මුල තියෙද්දී එවැනි ක්‍රියාවක් අවශ්‍යයිද? ගහ බලෙන් රැකගෙන ප්‍රතිලාභය ලබන්න නෑ. ඒ ක්‍රියාව නෑ. අමුතුවෙන් රැකගැනීමේ අරගලයක් නෑ. සක්කාය දිට්ඨිය තියෙන තැනදී මොකද වෙන්නේ? අමුතුවෙන් බලෙන් රැකගැනීමේ අරගලයක් එක්කයි තියෙන්නේ. සක්කාය දිට්ඨිය දුර වෙන ප්‍රතිපදාවෙද්දී භුක්ති විඳිනවා. රැකගැනීමේ අරගලයකින් භුක්ති විඳින්න යමක් ලැබීමේ එය ආරක්ෂා කිරීමේ අරගලයෙන් තොරව. ඉතින් මෙන්න මේ විදිහට අපි බලන්නට ඕනේ මේ ධර්මයේ තුලදී ධර්මයේදී සිදුවිය යුක්තිය මොකද්ද? මොකද මේච්චර දෙයක්
මේ අතීතයේ අයට කියලා දුන්නේ නැහැ. මොකද මෙච්චර දෙයක් කියන්නේ මේ මේ මෙච්චර මේ ප්‍රඥාව හීනයි හිටියේ නැහැ. අර කරුණ කියනකොටම ඒ ප්‍රඥාවේ වැඩිකම නිසා ඒ කීප කාරණාවටම යොමු වෙනවා. අපට මොකද වෙන්නේ? අපේ පැත්තේ කියන කාරණාවත් අපි දන්න කාරණාව එක තමයි අපි අර කියන කාරණාව හසදන්නේ. ඒ කීප කාරණාවටම යන්නේ නැහැ. දැන් අපි ගත්තතර බව සූත්‍රයේ තියෙන එක කාම ධාතු වේපක්ඛංච කියලානේ පැහැදිලි කරන්නේ. නමුත් අපට වේපක්ඛංච කියන එකයි කර්මය කියන එක එනකොට අපි දන්න කෝණේ වේපක්ඛංච කර්මය කියන එක මෙතන දාගන්න අපට යන්න යනවා. බුදුරණවහන්සේ එතන අනිත්යෙන් වල පැහැදිලි කරලා තියෙන එහෙම නෙමෙයි පුරුෂ පුජ්‍යලයත් එක්ක. පුජ්‍යලයක් සැප දුක් විඳිනවා කියන එකත් එක්ක. මෙතන කතා කරන්නේ කාම ධාතුව කියන එකත් එක්ක. පරියාය දෙකක්. පරියාය දෙකේ විස්තරي ඊ විදිහට යා දැනගන්න. අන්න බලන්න මේක හරියට සාවධානව ඉගෙන ගැනීම. මෙන්න මෙතින් අපේ හිත හැදෙන්නට ඕනේ. අපර එකයි මම අර නිතර කියන්නේ ධර්මයේ බාහිරාංගයක් කියලා. දැන් භවප්‍රත්‍යයෙන් ජාති කියන කාරණාව මේ විග්‍රහය එන එක බාහිරාංගයද ආධ්‍යාත්මිකංගයද? මේක විග්‍රහය එන එක විස්තරේනේ. මේක බාහිරාංගයක්. අපි මේක ආධ්‍යාත්මික අංගයක් කරගන්න යනවා. අපි බාහිර අංගයෙන් යෝනිසමනසිකාරය උපද්දව ගන්න. ඒකට ඒ විචක්ෂණ සීලි බවට යමු වෙන්නේ. හරියටම බාපත්තින් જાති අපට හම්බ වෙන්නට ඕනේ. ඔන්නෝතෙන් දයන්. හැබැයි මුලදී අපට සතුටක් විඳින්න ඒවා ඕනේ. දැන් මම මේ කතා කරන්නේ එතනින් එහා යන්න ඕන තැනත් එක්ක නෙමෙයි. මුලින්ම ප්‍රඥාව මදකමත් එක්ක මුලින්ම කියන්නෙත් ඈ. මුලින්ම කියන්නෙත් ප්‍රඥාව මදකම තියෙන මුල්ම තැන. ප්‍රඥාව තියෙන කෙනාට මේ ධම්මයිත පබවා කියන්නේ දැක්කේ දහම. ප්‍රඥා මද කෙනාට යම් යම් නිරවුල් භාවයක් ඇති කරගන්න ඕන. අපට ගොඩක් තව අවශ්‍ය වෙනවා අපේ භාෂාවටත් වෙනත් වූ විග්‍රහයක් වෙන භාෂාවකින් තියෙන නිසා. තව ගොඩක් අවශ්‍යයි. එතකොට අන්නේ විදිහට හරියටම මේක ඉගෙන ගන්න තැනදී අපි බලන්නට ඕනේ පටිසමුප්පාදේ විග්‍රහ කරන්නේ මොකටද? මොකද්ද මේ පරියාය? මේ තුලින් මොකද සිදුවෙන්නට ඕන නැත්තේ? ඇයි එච්චර දේවල් භාග්‍යතුන් වහන්සේ පෙන්වා දීලා තියෙද්දිත් අපි එතෙන්ට තනක් දෙන්නේ නැත්තේ? ඇයි අපට බාපත්තෙන් ජාති කියන එක මේ දැන් අපේ අංගයක් වී යුත්තේ? අපේ කරුණු ගැන හිතලා නැහැනේ. මෙන්න මේ නිසා මේකට අපි තව දුරටත් අලුතින් සංකීර්ණ විග්‍රහයක් දාගන්න යනවා. භාග්‍යතුන් වහන්සේ ওই ටික පෙන්නවා. එච්චරයි. ඇයි පෙන්නඳ ගැඹුරු අමාරු දේ භාග්‍යතුන් වහන්සේ ප්‍රඥාව ඇති වෙච්ච කෙනාට යම් කිසි මට්ටමකින් එයාගේ ඒ ප්‍රඥාවට අදාළ වෙන විදිහට විග්‍රහය පෙන්වනවා. එතනින් එහා ඒක සරල කරන්න ගියොත් මොකද වෙන්නේ? දුෂ්ටි ගතික වෙනවමයි. බුදුරජාණන් වහන්සේ පෙන්නපු දෙයට අමතරව විග්‍රහයක් කරන්න ගියා මොකද වෙන්නේ? දුෂ්ටි ගතික වෙනවමයි. වෙනත් දෙයක්මයි හම්බෙන්නේ. ඉතින් ඒ නිසා මේක ගැන හොඳට හිතන්න. මේ භවය කියන කාරණාව ගැන අර කියපු කාරණාව එක්ක හොඳට හිතන්න. භවය කියන්නේ හම්බ වෙන දෙයක් නෙවෙයි. භවය කියන්නේ පැවැත්ම කියන කාරණාවක්. පවතින දෙයක් නෙවෙයි පැවැත්ම කියන කාරණාවක්. පවතින දේ කියන කාරණාව අපි ගත්තාම දැන් අපිටම භව සූත්‍රයේ රූප වේදනා සංඥා සංකාර ඒ ක්‍රියාකාරීත්වය ගැන පැහැදිලි කරන්නේ. එතන පැහැදිලි කරන්නේ විදීම හඳුනා ගැනීම දැන ගැනීම සකස් වීම කියන කාරණාව එක්කනේ. ඒත් ලැබිච්ච දේ එක්ක නෙමෙයි. ඒත් ලැබීම එක්ක නෙමෙයි තවත් භව්‍ය දෙයක් එක්ක නෙමෙයි. එතන බලන්නකෝ මේ කරුණු තුනක්
අපි ගත්තොත් හඳුනාගත්ත දේ කියන එකත් නෙමේ ජාතිය නැත්නම් මේ සකස් වීම කතා කරන්නේ හඳුනා ගැනීම ඒකත් නෙමේ භවය කතා කරන්නේ විඳීමත් නෙමේ භවය කතා කරන්නේ කොතනකවත් භවය විග්‍රහ කරද්දී පැහැදිලි කරනවද රූප වේදනා සංඤා සංකාර විඥාන කියලා නැහැ ඒ ජාතිය විග්‍රහ කරද්දී භවය පැහැදිලි කරන්නේ පැවැත්ම කියන කාරණාවට පැවැත්ම අන්න විඳීමක් හඳුනා ගැනීමක් සකස් වීම එහෙනම් අපිට කොච්චර දෙයක් මේ පරියාය හිතන්න තියෙනවද මම ඔබට මේ සාකච්ඡාව නැත්නම් පටිසමුප්පාදික පටන් ගනිද්දීම පැහැදිලි කරා මතක ඇතිද ජාතියයි ජරා මරණයි කියන එක අපට යම් කිසි මට්ටමකට අපේ කෝණයෙන් ලෝකයේ පැත්තෙන් ගෝචර කරලා තේරුම් ගන්න හැකියාවක් ලැබෙනවා. ඒ කියන්නේ පටිච්චසමුප්පන්න ධර්මයකින් තොරව ලෝකයේ ගෝචරත්වයක යම් කිසි විදිහකට තේරුම් ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ වුණාට එතනින් එහා කරුණාව කාරණ කරුණු ඒ වගේ ලෝකේ තේරුම් ගන්න පුළුවන් දෙයක් තියෙනවා බුදුරණවහන්සේ පෙන්නපු දේවල් වලින් තොර බුදුරණවහන්සේ පෙන්නපු කාරණාව එක්ක බලනකොට අන්න ඇයට ගෝචර වෙච්ච දෙයකින් එහා ගිය විග්‍රහයක් තියෙනවා ඒක එච්චර ගැඹුරුයි මම ඒක ඔබට පැහැදිලි කරා පටන් ගන්නදී එහෙනම් අවිද්‍යා සංකාර විඥාන කියන පැති තව හොයන්න ගියොත් එහෙම කොච්චර ගැඹුරුයි ගොඩාක් ගැඹුරුයි ඕනම කෙනෙක් සසර දුකින් නිදහස් වෙන්න හොයන්නේ නැත්නම් මේ ධර්මයකට විමුක්තියකට නිවීමකට යන්න හොයන්නේ ජරා මරණ ප්‍රශ්නේ නිසා නෙමෙයිද ඒ ප්‍රශ්නේ නිසාම එතනින්මයි පටන් ගන්න එතනමයි ආරම්භය හැබැයි ප්‍රඥාව වර්ධනය වෙනකොට යාගේ මේ තේරුම් ගන්න යන කෝණියත් එක්ක ලොකු නුවණක් ඇති වෙනවා. දැන් බලන්නකෝ සම්මාදිටි සූත්‍රයේ මුලින්ම කුසල කුසල ගැන කතා කරා. ඊට පස්සේනේ පටිසමුප්පාදයක් කතා කරගෙන යන්නේ. අතනින්ම සම්මාදිට්ඨිය ගැන කතා වෙනවා. ඒ ප්‍රායෝගිකත්වයේ එතනින්ම යන තැන නමුත් මේක තව දෙයක් එහාට ගිහිල්ලා මේ පටිසමුප්පාදය කියලා පෙන්නපු මේ පරියායේ අලුත් තවත් විග්‍රහයකට කොටු වෙන පැහැදිලි කිරීමක් නෙමෙයි තියෙන්නේ අපි අලුත් තවත් කොටු වෙන නැත්නම් අපට හම්බ වෙන විග්‍රහයකින් තමයි යන්නේ යන්නේ ඔකයි වැරද්ද ඉතින් ඒක නිසා මේක ගැන හොඳට හිතන්න තවදුරටත් මම මෙතනදී පටන් ගනිද්දිම කිව්වේ එකයි අපට උපදින්නට ඕන නැත්තේ යෝනිසෝ මනසිකාරයක් මිස වෙන කිසි දෙයක් නෙමෙයි තම තමන් ගැන හිතන්න විචක්ෂණශීලී බවකටද අපේ ඉඩ තියෙන්නේ තමන්ට නිරවුල් භාවයකටද ඉඩ තියෙන්නේ. ඔක තමන්ට අවංක වෙලා තමන් හිතන්න. එච්චර හිතන් තියෙන්නේ. තමන්ට අවංකව තමන් හිතන්න. සෝතාපන්න වෙච්ච අපිට අනාථපිණ්ඩික සිද්දතුමා මොනවද දන්නේ? අනාථපිණ්ඩික සිද්දතුමා අර අවසාන වෙලේ කිවි අපටවා කියලා දෙන්න කියලා. එතකොට දැන් ඒ කරුණු ටික ගැඹුරු විග්‍රහ මේ ධර්මයේ මේවා දේවල්ද ඒවා තමන්ට හම්බෙන දේවල්ද නෑ යන ගමන් කරන්න ආධ්‍යාත්මේ වැඩෙන විග්‍රහයක් හරියට මේ වගේ අපට ගමනක් යන්න වාහනය කර නැග්ගහම
හැමවෙලේම හිතන්න මම මේ උදාහරණයක් කියන කලින් උදාහරණ වෙන එකකට කිව්වේ දැන් මේ වෙන එකකට කියන්නේ ඒකයි මේකයි ගලපන්න හිම්පන් ගමනක් කියන්නේ ඒකෝට යෑමේ කෘත්‍ය කරන්න වාහනෙට තෙල් ගහන්න ඕනේ වාහනෙට තෙල් ගහලා ස්ටාර්ට් කරනකොට මොකද ස්ටාර්ට් කළා යන්න යනකොට යෑමේ කෘත්‍ය වෙනවා සිදුවෙන්නේ මොකද්ද යෑමේ කෘත්‍ය මොකෙන්ද සිදුවන්නේ තෙල් වලින් ඒ වගේම ඒ එන්ජින් ක්‍රියාකාරීත්වය සිදුවන්නේ යෑමේ කෘත්‍ය යෑමේ කෘත්‍ය සිදු වෙනකොට යා යෑමේ කෘත්‍ය සිදු කරනවා මිසක් තෙල් වලින් මෙහෙම ගිහිල්ලා මෙහෙම වෙලා මෙහෙම වෙනවා කියලා තෙල් පිළිබඳව යාගේ එයාට අවශ්‍යතාවයක් ඇති වෙනවද යෑමේ කෘත්‍ය සිදු වෙනවා තෙල් වලින් සහ එන්ජිමින් යෑමේ කෘත්‍ය වෙන්නේ අන්න ඒ වගේ මේ තෙල් එන්ජිම වගේ කියන එක තමයි මේ බුදුරණවහන්සේ දුන්න මේ පැහැදිලි කිරීම යෑමේ කෘත්‍ය කියන එක තමයි අපි තුල උපදින කාරණාව අපි යනවා යනකොට යනතන මොකද්ද කියන දැන් මෙතන දැන් ඔන්න මෙතන දැන් මේක පහුණා දැන් මේක පහු එහෙම එකක් එක්ක ඒ කාරණාව යෑමේ කෘත්‍ය අවශ්‍යයි නම් එතන ඉඳීමක් ඒක සතුට වීමක් වෙන්න බෑ යාට යෑමේ කෘත්‍ය දැන් එතන නතර වුණා නම් මොකද වෙන්නේ අර තෙල් වලින් සිදුවෙන ක්‍රියාකාරීත්වය වෙන්නේ නැහැ දැන් ඔන්න සුන්දර සනක් නතර වුණා තෙල් වලින් වෙන කෘත්‍ය වෙනවද දෙවිලි වෙන්නේ නැහැ බුදුරණවහන්සේගේ ධර්මයේ තුලින් සිදුවිය යුතු වෙන්නේ නැහැ නිසා ඔය කියපු කරුණු ඔක්කොම එක හොඳට හිතන්න හොඳයි එහෙනම් මේක සම්බන්ධයෙන් තව දුරටත් කතා කරන්න අපි ප්‍රශ්න වලට අවස්ථාව දැන් ඉඩ දෙනවා එහෙනම් දැන් ප්‍රශ්න අහන්න පුළුවන් මම හැම වෙලෙම හිතන්නේ ඔයාලා ඊයේ කරපු ඒ දේශනාව අහලා තමයි මේ සම්බන්ධ වෙන්නේ කියලා මොකද එතකොට තමයි ප්‍රශ්න අහන්න පුළුවන් ඊයේ කරපු සාකච්ඡාව අහලා සම්බන්ධ වෙනකොට තව ප්‍රශ්න අහන්න පුළුවන් හැමෝම එහෙම සම්බන්ධ වෙනවායි කියලා හැඟීමක් මගේ තියෙන්නේ. ඒ කියන්නේ ඊයේ කරපු එක අඩුම දෙවතාවක්වත් එක වතාවක්වත් අඩුම හොඳට අහලයි මේ සම්බන්ධ වෙන්නේ කියලා හැඟීමක් මා තුළ තියෙනවා. ඒවත් මේ අර හීන ධාතු කියපු එක ගැන පොඩ්ඩක් තව මට අහගන්න ඕන මේ දැන් මෙහෙම උදාහරණයක් කියමු දැන් මම පිළිමයක් හරි මොකක් හරි බලවෙ කියමුකෝ එතකොට දැන් සැපයිනේ මේ එහෙම බලබල ඉන්න එක. එතකොට දැන් මට එහෙම ඉන්නකොට මේ අර කාම ධාතුවේ කර්මයෙන් පිටේ විඥානේ පිටලා එහෙම එකක් හම්බෙන්නේ නැහැ. එහෙම හම්බෙනවා නැත්නම් එහෙම පිටින් ඉන්න බෑනේ. එතකොට එහෙම නැති ස්වභාවය කීන ධාතුවේ ප්‍රත්‍යක්ම කියලා කියනවාද? එන ඒක උනේ අර විදියට කියලා පෙන්වීම තුල නමුත් ඒක එහෙම හම්බෙන්නේ නැහැ. ඒකම හම්බෙනවා නම් කීන ධාතුවක ප්‍රත්‍යක්ම රීඩ තිබීම ඉක්මනවනේ එතකොට ඒ වගේ උදාහරණකින් පොඩ්ඩක් පැහැදිලි කරලා දෙනවද තාටික පැහැදිලි වෙන තේරුම් ගන්න. සර්වන් සරණයි. දැන් එහෙම හම්බෙනකොට අපිට තියෙන ප්‍රණීත භවකින් අපි අපේ පැවැත්මක් නේ තියෙන්නේ. එතන මගේ පැවැත්මක් ප්‍රණීත භවකින් තියෙන. අපි හිතමු එක්කෝ පුදු පිළිමයක් දැකලා නැත්තම් සීල් ගුණ දම් පුරලා සමාධියක් වඩලා මොනවා හරි දෙයකින් අපේ ප්‍රණීත භවයක් තියෙනවා. එතකොට මේ ප්‍රණීත භාවයේ භුක්ති විඳීමක් එක්කයි අපිට කතා කරන්න තියෙන්නේ. අර පටිච්චසමුප්පාද පරියාය කියන විස්තරය නෙමෙයි. දැන් අපිට මෙහිම යනවනේ. අපි නොදැක්කත් පටිච්චසමුප්පාද පරියාය සිද්ධ වෙනවා කියලා. ඒ කියන්නේ අපි නොදැක්ක ඒක ඇත්තරම කේ කීම නම් වැරදි. අපි දකින්නේ කොහොම පටිච්චසමුප්පාදේ. පටිච්චසමුප්පාය දකින්නේ ප්‍රඥාවෙන්. එතකොට ප්‍රඥාවෙන් නොදැක්කත් ඒක සිද්ධ වෙනවා. දැන් ඔය ගොඩක් අය කතා කරන්නේ මේ සිදුවෙන දේ තමයි දකින්න තියෙන්නේ. සිදුවෙන දේ දකින්න තියෙන්නේ කියලා අපි දාගන්න තැනදිම අපි ගිහින් තියෙනවානේ සත්‍ය වූ සංසිද්ධියක් නැත්තම් තිබෙන්නා වූ දෙයක් තියෙනවා කියලා. අපිට යන්න අමාරුයි අර ආර්ය ශ්‍රාවකයාගේ දකින්න කෝණේ. එතකොට එනන් දැන් අපි හිතමු අපට ප්‍රායෝගිකව අපේ ජීවිතයේ යම් කිසි අවස්ථාවක් ලැබෙනකොට එතනදී අපි දැන් අපි මම අර අඹ උපමාව පැහැදිලි කරේ ප්‍රණීත භාවයක් එක්ක අපි ඉන්නවා කියලා අපි දැනගත්තා ඒක හරි. දැන් හොයන්න පටන් ගන්න බෑනේ ඒක වෙලා ඉවරයිනේ.
ඒක හරියට රබ ගහේ යටේ නෑ වගේ කියලා මම උදාහරණ පැහැදිලි කළේ. කලින් කලින් මම අර උදාහරණ දුන්නේ එක දැන් අද කියප එකක් නෙමෙයි. එතකොට දැන් හැබැයි ඒ නිරවුල් භාවයේ මොකද්ද කොහොමද සිද්ධ වුණේ කියලා අන්න අපිට පිටින් ගන්න වෙනවා. පිටින් මේක කොහොමද සිද්ධ වුණේ කියලා පිටින් ගන්න වෙනවා. ඒ තමයි බුදුරන් වහන්සේගේ ධර්ම ශ්‍රවණේ බාහිර පිටින් ගන්න වෙනවා. ඉතල පිටින් අරගෙන ඒක කොහොමද කියලා ඒ විනාකාරයට යෝනිසමනසිකාරය උපදින්නට ඕන. ඒ යෝනිසමනසිකාරය උපදිනකොට අර තිබුණා වූ සංසිද්ධිය නෙමෙයි දැක්කේ ප්‍රඥාව. දැන් අපට ඒ බුදු පිළිමේ දකින අවස්ථාවේ සංසිද්ධිය දකින්න ඕන කියන කෝණේ ගියාම ඒක කොහොමද සංසිද්ධිය? ඒක දැන් අපි ඉගෙන ගන්න තැනදී මේක වෙලා ඉවරයි. එතන අර ඒ ධාතු ස්වභාවයක පිහිටීම කියන කාරණාව එක්ක දැන් අපි ගත්තොත් එතන ඇත්තරම ප්‍රණීත භව භුක්ති විඳිනවා. මේක ප්‍රණීත ධාතුවේ ස්වභාවය නැත්නම් මේක ස්වභාවය මේක කාම රූප අරූප මොකද්ද ඒක අදාළ නැහැනේ. ඇයි අපි අපට තියෙන්නේ භවක් ප්‍රණීත භවක් නැත්නම් ප්‍රණීත යමක් එක්කනේ භුක්ති විඳින්නේ? ඒ කියන්නේ ප්‍රණීත යමක් එක්ක භුක්ති විඳින අපට දැන් ඒ දේ හම්බ වෙන්නේ ප්‍රණීතයි කියන කාරණාව යමක් එක්ක හම්බෙලා අපි භුක්ති විඳිනවා. හීනයි යමක් එක්ක හොයලා භුක්ති විඳිනවා. දැන් ඒක නිරවුල් කරගන්න අපි හොයාගන්න ගියාම ඒ කාරණාව මොකද්ද කියලා එතකොට අර ඒ බුදු පිළිමින දැකලා හරි සිල් ගුණ දම් පුරලා හරි සමාධිය වඩලා හරි කියන ඒ කාරණාව යෙදෙන්නේ නෑනේ. ඒක යෙදෙන්නේ කාටද? මටනේ. එක දෙන්නේ මට. අර අර හේතුප්‍රත්‍ය දර්ශනයට යමු වුණාම අරක මට යෙදෙන්නේ නෑනේ. අන්න යෙදීම ඉක්මිලා. එතකොට අර මතකද දන්නේ මම ඒ අබෝපමාවෙන් පැහැදිලි කර අඹ ඇටි ගතිය ගහ කඳ කොලාතු ගෙඩි දෙන එක. හැබැයි ඒ මුකුත් නෑ ගහේ. දැන් ඒ ඇටි නෑ. එතකොට දැන් අපට ඕන ඇටේක තියෙන්න ඇටි නෑ ඒක. ඒ කියන්නේ හරියට බුදු පිළිමේ දකිනකොට අපට මේ කාම ධාතුවේ නැත්නම් රූප ධාතු අරූප ධාතුවේ මෙන්න පිහිටියා මෙන්න මෙහෙම වුණා කියලා අපට ඕන ඒක දකින්න. ඒක තියෙන්න ඕනේ. ඒක පැවැත්මක් එක හම්බෙන්නට ඕනේ. ඊතර වෙන්න බෑ අපට. ඒක අර මට ගෝචර වීමත් එක්කනේ ඒක හම්බෙලා තියෙන්නේ. ඉතින් අර විග්‍රහය දකිනකොට මං වැරදි කියලා හම්බෙන්න මං වැරදි කියන තමා වැරදි කියන කාරණාව හම්බෙද්දී අර කාරණාව අන්න කතාව ඉක්ම වෙලා. එහෙනම් අතනදී අර යෝනිසෝ මනසිකාරය කියන කාරණාව පිටින් අහගත්ත දෙයක උපදින්නට ඕනේ. දැන් ලැබෙන අත්දැකීම එක්ක නෙමෙයි. ඒකයි මම නිතරම බුදුරන් වහන්සේත් හැම වෙලෙම පැහැදිලි කරන්නේ. සිහිය පිහිටවා ගැනීම කතා කරනවා. සත්‍ය දැකීමේදී මේ මොහොත සත්‍ය දැකීම කතා කරන්නේ. මේ මොහොත සත්‍ය දැකීම කතා කරනවා නම් මොහොත තිබෙනවනේ. අවස්ථාවක් හම්බෙලානේ. ඒ ලැබිච්ච අවස්ථාවේ ලැබිච්ච අවස්ථාව ඇත්තනේ හොයන්නේ. අවස්ථාව තියෙනවා. ඒ ලැබිච්ච අවස්ථාව සත්‍ය හොයනවා. එතකොට මේ මොහොත තියෙනවා. අන්න ඒක ඉක්ම වෙනවා. බලන්න එහෙනම් ඒ කාරණාව එක්ක හොයලා බලනකොට කොච්චර මේ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ ගැඹීරයිද කියලා. වෙන වචනකින් දෙන්න පුළුවන්ද? ඉතින් ශ්‍රාවකෙක් සාධාරණ නැද්ද? ශාස්ත්‍රූන් වහන්සේගේ අදහස පමණක් ඉදිරිපත් කරන එක. ඇයි? දෙන්න විදියක් නැහැ නේද? දැන් මම සමහර ලාවට ඔබත් අහලා ඇති මම සමහර සංගල කියනවත් සමහර කාරණා සම්බන්ධයෙන් අපි කතා කරනකොට ඒක විග්‍රහය තේරුම් ගත්තත් නැත්නම් ඇත්ත ඒක අර මේ කාල සුසීමට කියන්නේ භික්ෂුන් වහන්සේලා බුදුරණන් වහන්සේ ඔක්කොම ඔබ ඕක දැනගතත් ඇත්ත ඕක ඔබ ඕක දැනගතත් ඇත්ත ඕක
එතකොට ඇත්ත ඒකනේ. හැබැයි දැන ගැනීම නැහැ කියන කතාවල නෑ ඇත්ත ඒක. ඒ සත්‍යෙට වෙන වෙන දෙන්න විදියක් නෑ. අන්න ඒකට එහෙනම් දැන් අපි හිතමුකෝ සත්‍ය ඉදිරිපත් කරද්දි සත්‍ය ඉදිරිපත් වෙද්දි බුද්ධ වචනේ ඉදිරිපත් වෙද්දි අපි ඒක දැනගත යුතුයි කියලා නියමයක් නැහැ. අපි ඒක දැනගත්තත් එකයි තත් එකයි ඒක සත්‍යයි. හැබැයි දැන ඒකට යොමු වීමේ හැකියාවෙන් යුක්ත කෙනාට අන්න ඒක හම්බ වෙනවා. සර්ව සාධාරණ නෑ හැමෝටම. එතකොට අර අවස්ථාවේදී අපි හොඳට හිතන්නට ඕනේ ඒ අවස්ථාව තුළ අපට පටිච්චසමුප්පාදේ බෙදන්න බෑ. ඒකෙදී අපට අපේ අත්දැකීම මොකද්ද කියලා හොයාගෙන බාහිරින් උපකාරය අරගෙන අන්න යෝනිසෝ මනසිකාරයේ ඉපැද්දීමට ඉඩක් හදාගන්නට ඕනේ. අපට ඒක ප්‍රණීතයි. ඉතින් ප්‍රණීතයි කියනකොට අපි ආයේ යන්න හොඳ නෑ. ආ මේක රූප ධාතුවද අරූප ධාතුවද දැන් ඒ අපි යන්න යන්නේ. එතකොට ප්‍රණීතයි කියලා අපට හම්බ වෙච්ච දේ තුළ මම වැරදි කියලා තමා වැරදි කියලා ඉස්මතු කරපු විග්‍රහයේදී තමාට හම්බ වෙන කාරණාව බලන්න. තමා වැරදි වෙන විදිහට ඉස්මතු කරපු දහම් පරියායි තමාට හම්බ වෙච්ච කාරණාව බලන්න. ඒක වෙන්න බෑනේ. ඒක වෙන්න බෑ කොහෙත්ම. ඒ මුලින් විග්‍රහ කර පරියාය පෙන්නන්නේ තමාට හම්බ වෙන කාරණාව නෙමෙයි ඊතර වෙන පරියාය. හැබැයි අපට හම්බෙච්ච කාරණාව ඊතර වෙන පරියාය මෙහෙමයි කියලා දාගෙන බැලුවට බෑ. අර යෝනිසෝ මනසිකාරය කියන කාරණාවට විතරයි ඉඩ එන්නට ඕනේ. අන්න එතනදී තමයි අර පැහැදිලි කරපු පරියාය ඉස්මතු වෙන්නේ. දැන් බලන්නකො සමහර ගොඩාක් ගැඹුරුම කාරණා ඉදිරිපත් කරන අවස්ථා බලන්නකො හිතලා. එක්කෝ ආනන්ද ස්වාමීන් වහන්සේ එක්ක, එක්කෝ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ එක්ක, එක්කෝ මහකච්චාන ස්වාමීන් වහන්සේ එක්ක, රහතන් වහන්සේලා මගපාලි උත්තමයන් එක්ක. මේ බව සූත්‍රය තියෙන්නේ ආනන්ද ස්වාමීන් වහන්සේක. මහා නිධාන සූත්‍රය ආනන්ද ස්වාමීන් වහන්සේක. වෙන කවුරුත් නැහැ එතන. දැන් අපි හිතන්න මෙහෙම පුංචි උදාහරණයක් මම කියන්නම්කෝ. අපි හිතමුකෝ විද්‍යාඥයෙකුයි මහාචාර්ය කෙනෙකුයි ඉන්නවා. ඊළඟට අපි හිතමුකෝ විද්‍යාඥයෙකුයි දෙක තුන වසර ළමයෙකුයි ඉන්නවා. විද්‍යාඥයා දෙක තුන වසර ළමයා එක්ක තියෙන කතාබහයි, විද්‍යාඥයා විද්‍යාව සම්බන්ධයෙන් මහාචාර්ය බවට පත්වෙච්ච කෙනත් එක්ක කතා කරන කතාබහයි, ඒ විෂය සම්බන්ධයෙන් මොන විෂයද යාලා දන්න විෂය සම්බන්ධයෙන් ඒ කතා කරනකොට ඒ කතාවේ වෙනසක් නැද්ද? වෙනසක් තියෙනවා. ඇයි අර මහාචාර්යවරයා ලොකු තැනකට ගිහිල්ලා. එතකොට එයත් එක්ක අර විද්‍යාඥය හොයාගත්ත අපිට යම් කිසි න්‍යායක් හොයාගත්ත කෙනෙක් ඉන්නවා කියලා. එයා ඒක කතා කරන්නේ ගොඩාක් ගැඹුරින්. අර දෙක තුන වසරේ පොඩි එක්කෙනත් එක්ක නැත්තම් අපි සාමාන්‍ය පෙළ එයාත් එක්ක ඒ විද්‍යාඥය කතා කරන දේ කතා කරන්න පුළුවන්ද? බෑ. අන්න ඒ වගේ තමයි මේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ එක්ක, ආනන්ද ස්වාමීන් වහන්සේ එක්ක, මහා කච්චාන ස්වාමීන් වහන්සේලා එක්ක බුදුරණව සාකච්ඡා කරනකොට ගොඩක් ගැඹුරුයි. ගොඩක් ගැඹුරුයි ඒ පරියාය. ඉතින් ඒ නිසා අපි මේ අන්න එකත් එක්ක එක තව දුරටත් බලන්නට ඕනේ. මේ පෙර මූලික කියන කාරණාව නැත්තම් ඒ පැහැදිලි කර පරියායක අහපව් ගලපණ්ඩේකට යන්න බෑ. හැබැයි අපි දැන් අපිට මෙහෙම
මං කලිනුත් කියලා තියෙනවා. දැන් අපි ලැබිච්ච කාරණාව එක්ක හොයන්න පටන් ගත්තාම මං හිතන්නේ අපි අර මුලින්ම මං පටිසමුපාදේ කතා කරන්න කලින් අර පැහැදිලි කිරීම කරේ බව ජරා මරණ හොයනකොට ජාතිය හම්බ වෙනවනම් ආ ජරා මරණ අදාළත්වයක් නෑනේ. එතකොට අපි ජරා තිබිච්ච ජරා මරණයක් කර කියලානේ. දැන් අර ප්‍රණීතයි කියලා අපට බුදු පිළිම දකින්න කොට හරි බුදුරන් වහන්සේ ගැන සිහි වෙනකොට හරි සිල් ගුණ දම් පුරන කොට හරි හම්බෙච්ච කාරණායි යාකක් හොයාගෙන යනකොට ආය අර කදාල නෑ. ඇයි තියෙනා වූ දෙයක සත්‍ය සිද්ධාන්තයක් නෙමෙයි බලන්න යන්නේ. දැන් ප්‍රත්‍යක්ෂේ මොකද්ද කියන එකත් එක්ක එතෙන්දයි යමු වෙන්නේ. එතකොට බලන්න සිහිය නුවණ වීරිය කියන එක කොච්චර වැදගත්ද මේ දහම් පරියාය තේරුම් ගන්න. එනිසා ඒ වගේ අවස්ථාව කර බාහිරින් ගත්ත කාරණාවක හොයන්න පටන් ගන්නකොට ආයෙ මුලයක අදාළ නැහැ. අර මම මුලින් කිව්ව අපි පටන් ගන්නකොට හතර බය ඇති කරලා යනකොට ආයෙත් එන්න යනවා වගේ. දැන් බුදු පිළිමේ දකින්නකොට නැත්නම් සිලගුණ දම් පුරනකොට හටගත්තව ප්‍රණීත භාවයක අපි හොයාගෙන යනකොට අපට ආයෙ අර ප්‍රණීත භාවය ගැන එකයි ඒකයි මේ බලන්නේ කියන කාරණාවට යන්න යොමු වෙනවා. එහෙම යොමු වෙනවා කියන්නේම අපට මේ තියෙන දේක් බලන්න යනවා කියන එක. අර සකස් වෙනවා කී කියා වචනයක් අපි දැම්මට පරිසමුප්පාදයි කී කියා වචනයක් දැම්මට තිබිල නැති වෙන දෙයක් කියන කෝණේ අපට යනවා. ඒ තිබිල නැති වෙන දේ තියෙන්නේ මෙහෙමයි කියන තැනට යනවා. ඉතින් ඉන්නේ සැතරම් මේක ගොඩාක් ගැඹුරුයි. ගොඩාක් ගැඹුරින් අපි තව හිතන්නට ඕනේ. තිරුවන් සරණයි. තිරුවන් සරණයි. තුන් තිරුවන් සරණයි සන්නස මේ අද බව විග්‍රහය චේතනා හම්බෙක එකම මං හදාන්නේ කියන එකත් එක්ක අපිට තේරුම් ගන්න පුළුවන් දේ එක තමයි සන්නස මේ. මාට තියෙන ප්‍රශ්නේ ඒ කියන්නේ දැන් චේතනාව කර්මය කියන සංස කියන සකස් වීමම කර්මය කියන දෙක භවය කියන එක අපිට හිතා ගන්න පුළුවන්ද නැත්නම් සනසද චේතනා පහළ කරලා හිතින් කයින් වචනෙන් කර්ම කරනවා කියන එක ඊට වඩා සනස ගොරෝසු මට්ටමින් කියන එකත් එක්ක මේ ඒකට යොමු වෙන්න බෑනේ සනස කියන්නේ චේතනාව කියන සකස් වීමම කර්මය කියන එක මේ භවයත් එක්ක එහෙම හිතා ගන්න පුළුවන් කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න තිරුවන් සරණයි. කොහොමත් අරක කතා කරන්න බෑ. මොකද සිතින් කයින් වචනෙන් කර්ම කරනවා කියනකොට එතන කතා කරන සැනදීම පැහැදිලි වෙන්නේ සම්පූර්ණයෙන්ම ඒක පුඤ්ඤ පුඤ්ඤාණ යතම් මේ දිටම් වේද උපවද්දී අපරාපරේ වේදෙනී වශයෙන් ඒ විපාක නැත්නම් අර සිත කය වචනේ කියනකොටම පුජ්‍යලත් එක්ක කරන දෙයක් එක ගිහිල්ලා ඉවරයිනේ. චේතනා හම්බික්කේ කම්මං වදාමි කියනකොට එතන චේතනාව කර්මයයි කියනවා. චේතනාව කර්මයයි කියනවා. එතකොට දැන් චේතනාව කියනකොට චේතනාව කියන කාරණාව විතරක් අපි හොයන්න ගියාම ඒ පරියායත් එක්ක චේතනාව කියන එක අදාළ වෙන්නේ සකස් වීම කියන කාරණාව පංචපාස්කන්ධ විග්‍රහයත් එක්ක. චේතනාව කියන එක පංචපාස්කන්ධ විග්‍රහයත් එක්ක. එතකොට භවය කියලා විග්‍රහ කරනකොට පැහැදිලි කරන තැන පැවැත්ම කියලා කතා කරන හැබැයි අර ජාතිය නැත්නම් මේ පංචපාස්කන්ධ විග්‍රහය කියන කාරණාව නෙමෙයි. හැබැයි ඒක නැතුව නෙමෙයි. එතකොට චේතනාව කර්මය කියලා කියන කාරණාවේදී අපි චේතනාව කර්මය කියන කාරණාව නිරවුල් කරගන්න ගියොත් එකම පවපච්චයෙන් ජාති කියන කාරණාව තේරුම් ගන්න යන්න. එතකොට භවය සහ ජාතිය කියන මේ කරුණු දෙක වෙන් වශයෙන් කාරණා දෙකක් හැටියට මේ ඇති කල්ලි මේ වෙයි කියලා මේ විග්‍රහ දෙකක්නේ දෙකක් හැටියට තේරුම් ගන්න බැරි වෙනවා. මොකද හේතුව චේතනාව කියනකොටම ඒක රූප සද්ද ගන්ධ රස පොට්ටබ්බ චේතනා. ඒ කියන්නේ සකස් වීම කියලා පංචපාස්කන්ධය විග්‍රහ කරන තැන තමයි චේතනාව කතා කරන්නේ. හැබැයි මේ චේතනාවේ ක්‍රියාකාරීත්වය කියලා කතා කරනකොට චේතනාවේ ක්‍රියාකාරීත්වය කියන කාරණාව දැන් අපි ගත්තොත් මේ කජ්ජනීය සූත්‍රයේ සංකතං අபிසංකරොන්ති इति වික්‍රේ තස්මා සංකාරතෝ උච්චති. එතකොට එතන කතා කරනවා
වෙනමම කාරණාවක් හැටියට සංඛාරය. හැබැයි සංකතං අபிසංකරොන්ති इति භික්ඛවේ තස්මා සංඛාරෝති කියන රූපං රූපත්තාය සංකතං අபிසංකරොන්ති. වේදනං වේදනත්තාය සංකතං අபிසංකරොන්ති. සංඤං සංඤත්තාය සංකතං අபிසංකරොන්ති. සංඛාරාණ සංඛාරත්තාය සංකතං අபிසංකරොන්ති. එතකොට දැන් මේ මොකක කෘත්‍යද මේ? සංස්කාරයේ කෘත්‍ය කතා කරනවා සංස්කාරේ සංස්කාරයේ පින සකස් වීම කියලා. රූපේ රූපේ පින සකස් වීම. දැන් එහෙනම් බලන්නකෝ එකේ මේ ඒ කතා කරන පරියායකයි බලන්න ඕන කියන එක. ඒ කතා කරන පරියායයත් එක්ක බලන්නට වෙනවා. සංස්කාරය විග්‍රහ කරන තැනදීම ආය සංඛාරේ සංඛාරේ සකස් වීමම සංස්කාරය කියලා. මෙන්න මේ වගේ අපි භවය කියන කාරණාව ගැන හිතන්න පෙළඹුණාම අපට සකස් වීම කියන කාරණාව විතරක් හම්බෙනවා කියන තැනදී අපට මේ ජාතිය කියන විග්‍රහයේ නිර්වචනීය හම්බ වෙච්ච පංචපාස්කන්ධ කියන එකද නැත්නම් භවය කියන කාරණාවක් එක්කද ඔන්නෝක බලන්න වෙනවා. එතකොට එතන ගොඩාක් සියුම් සහ ගැඹුරු කාරණාවක් ඉස්මතු වෙනවා. හැබැයි අපේ ගෝචරත්වයට මේ සම්බන්ධය හම්බ නොවෙන අපේ ගෝචරත්වයට මේ සම්බන්ධය හම්බ නොවෙන සියුම් ගැඹුරු විග්‍රහයක් තියෙනවා. ඒ සියුම් ගැඹුරු විග්‍රහයේ යෝනිසෝ මනසිකාරී ඉපදීමත් එක්ක මොකද වෙන්නේ? සම්පූර්ණයෙන්ම ඈතර වීම කියන දෙයයි හම්බ වෙන්නේ. එනිසා ඇතර මේ කාරණා මතු කරපේක හොඳයි. අපට තව දෙයක් ඒකෙන් හිතන්න ඉස්සරහට යමු කරගන්න පුළුවන්. ඊළඟට විශේෂයෙන් මම තව කාරණාවක් කියන්න කැමතියි. දැන් මම උනත් මේ සාකච්ඡාව කරනකොට මට නිතරම කියනවා පිට අවධානයක් තිබුණොත් මට ඒක ඇහෙන්නේ නැහැ කියන කාරණාව. දැන් ඔබට හිතන්නකො මේක අහගෙන යනකොට කොතන හරි ප්‍රශ්නයක් මතුවෙනවා මේක අහන්න ඕනේ කියලා. එතනින් පස්සේ කියන කරුණු ටික ඇහෙන්නේ නැහැ. සමහර ලාවට ඇති වෙච්ච ප්‍රශ්නේ උත්තරෙත් කියවිලා හැබැයි අර අරක හිතේ තියෙන නිසා කියපු කාරණාව ඇහෙන්නේ. ඔන්න ඔය තත්ත්වෙත් තියෙනවා. ඒ නිසා අපි හැම වෙලෙම අපේ මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනකොට සහ ධර්මයේ ගැන ඉගෙන ගන්නකොට හැම වෙලෙම මේ අවස්ථාවේ කියන දෙයට නැත්නම් ඒ දෙන්නම යොමු වෙලා බලන්නට ඕනේ. ඊට පස්සේ අපි අරක මතක් කර කර දැන් අපි ඕනම දෙයක් දන්නවනේ අපි ඔය අහලා තියෙන්නේ තාවත් එක්ක ඔය පාරායන වර්ග 16 දෙනා කියන තැනදි ගමන් ගුරුවරයාට ධර්ම දෙන්න ඕන කියන අදහසින් කෙනෙක් බනහල ඔත මතක පිංගියද කොහෙද මම මේ rahat වෙන්න බැරි වුණා කියලා. අයන වෙන දෙයක් ඇතුලේ තියෙනවා. මෙන්න මේ වගේ වෙනවා අපටත්. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. එහෙම එතකොට දැන් එහිමුණාම තව කෙනෙකුට දෙන්න එහෙනම් ප්‍රශ්න අහන්න විදියක් නැහැ නේ කියලා. නෑ ප්‍රශ්න අහන්න විදියක් නැහැ කියන කාරණාව නෙමෙයි. අපිට පුළුවන්කම තියෙන්නට ඕනේ ආපු ප්‍රශ්නේ අමතක කරලා කියන කාරණාවට අවධානය යොමු කරලා පස්සේ ප්‍රශ්නේ මතක් කරලා අහන්න. පස්සේ ආයි ප්‍රශ්නේ මතක් කරලා අහන්න. හැබැයි කියන කාරණාවට අවධානය යොමු කරන්න ඕනේ අර කාරණා මතක් කරන්නට ඕනේ. නැත්නම් කියන කාරණාව විතර යන්නේ නෑ. මොකද මේ කතා කරන කරුණු මේ ගොඩක් ගැඹුරු වෙන ඉතින් එහෙනම් කොහොම අවධානයක් ඇති කරගන්නට ඕනද ඒ සම්බන්ධයෙන්. ඉතින් ඒ නිසා මේ ওই කාරණාව මත කරපු එකට හොඳයි ඒ දේ සම්බන්ධයෙන්. හැබැයි ඒකෙදි තව අපට ගොඩාක් හිතන්නට දේවල් තියෙනවා. ඊළඟ බුදුරජාණන් වහන්සේ දැන් කාම ධාතු රූපා රූප ධාතු විග්‍රහය කතා කරනකොට ඉතින්ද කතා කරන්නේ කාම ධාතුව කියන විග්‍රහය දීලා ඒකේ අන්තර්ගතයක් එක්ක කාම විපාක කර්මය විපාක පිණිස විඥානි වැස ගැනීම තියනවද කියලා ඒ පැහැදිලි කිරීම. එතකොට හැබැයි තව එතන තියෙනවනේ කාම දැන් කාම භවය කියනකොට කාම පැවැත්ම කියන කාරණාව නිර්වචනේ. ඒකේ කාරණාවක් එක්කයි අර කාරණා පැහැදිලි වෙන්නේ. හැබැයි තව විස්තරයක තියෙනවා. නැත්නම් ඉතින්න කෙලින්ම දාන්න තිබ්බනේ ආ මේ කියන්නේ කර්මය මේ කියන්නේ භවය කියන්නේ කර්මය මේ කියන්නේ චේතනාව. ඒක දැම්මනම් ඇතිනේ. භවය කියන්නේ චේතනාවයි. කියලා දැම්මනම් ඇති.
හැබැයි එහෙම දාන්න නෑ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ තව විග්‍රහයක්, ඒ කියන්නේ බලන්න මේ යෝනිසමනසිකාර උපදින්න දෙන හැටි. කියන්නේ කොතනකවත් නතර වෙන්න නෙමෙයි දෙන්නේ. තව විග්‍රහයක් හම්බෙන්න දෙන්නේ. හොඳයි තිරුවන් සරණයි. තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. දැන් ඔය පටිච්ච සමුප්පාද ධර්මයන් වල බුදුරජාණන් වහන්සේ හැමතැනකම ඒ පටිච්ච සමුප්පාද ධර්මය අනිත්‍යයි සංකතයි පටිච්ච සමුප්පන්නය කියලා හැම එකකටම වෙන වෙනම දේශනා කරනවා නේද ස්වාමීන් වහන්සේ. දැන් ඒකෙන් තේරෙන්නේ මේ කතා කරන දේ ඒ කිස් දෙයක් ඒක අර්ථ ශූන්‍ය දෙයක් ඉතර වීම පිණිස ඕන මග පෙන්වීම එකම නේද ඒ ඒ විග්‍රහය එතන ඉදිරියට තියෙන කියලා දැනගන්න කැමති තිරුවන් සරණයි. ඔව් ඇත්තටම ඒක තමයි පටිසම්පන්න ධර්ම හැටියට කතා කරන්නේ සෑම දෙයකදීම පැහැදිලි කරලා තියෙන්නෙම ඒ කිසිම විග්‍රහයකට බහුව්‍යත්වයක් ආරෝපණය නොවි එතර වීමටම දුන්න කාරණාව. කිසිම විදියකින් පැහැදිලි කරන්නේ නැහැ. මොකක් පැහැදිලි කරත් අනිත්‍ය සංකත පටිසම්පන්න වශයෙන් පැහැදිලි කරනවා. ඊළඟ අපි ඊයේ කතා කරේ මේ සෑම විග්‍රහයකම හේතුව වැරද්ද. ඒක වැරදි නෙමෙයි. හේතු වැරද්ද නම් කොහොමද ඒක වැරදි නේ. නමුත් අපි ඒක වැරදි කිව්වට අපට වැරද්දෙන් හම්බුණා කියන එක නෙමෙයි හැමෙන්නේ ඒක වැරදි. එතන පරියා දෙකක්. දැන් අපි ගොඩක් වෙලාට කියන්නේ ඒක වැරදි කියන්නේ. ඒක වැරදි නම් වෙන එකක් හරි. ඒක වැරදි නම් වෙන එකක් හරි. වැරද්දෙන් ඒක හම්බෙනවා කියන පැහැදිලි කිරීම. භාග්‍යතුන් වහන්සේ අවිද්‍යාව මුල් කරලා පැහැදිලි කරනවා. අනිත්‍ය සංකේත පටිසම්පන්න වශයෙන් පැහැදිලි කරනවා. වැරද්දින්ම හම්බුණා කියන එක. එහෙනම් ඊතර වීමමයි සම්පූර්ණයෙන් භාග්‍යතුන් වහන්සේ පෙන්නපු සත්‍ය දර්ශනය තියෙන්නේ. ලෝකෝත්තර මාර්ගයේ පෙන්න පරියාය තියෙන්නේ. කොහෙන් ගත්තත් ඊතර වීම ඉස්මතු වීම පමණි. පළපදියන් වීම බැස ගැනීමක් නෙවෙයි. ඉතින් ඒක හැම එකකින් මේ කරුණුවලින් ඉස්මතු වෙලා එනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සයන්සමයි. මේ දැන් ඔබස් දැන් ටිකට් කණ දෙන උත්තරේ මේ පැහැදිලි කිරීමත් එක්ක මේ ප්‍රශ්නේ මතු මේ කියන්නේ ඊයේ සාකච්ඡාවේ පොඩි ප්‍රශ්නයක් තිබුණා අහගන්න කියලා සවනස ලැබීම පිළිබඳ. දැන් ලැබීම කියන එකත් සවනස ලැබීමෙන් හම්බෙන දේ වැරදි කියන එකත් වැරද්දෙන් ලැබීමයි කියන එකත් කාණිස් වන්නාස දැන් ලැබීම වැරද්දක් කියන්නේ දැන් ලැබීම කියන එක වැරද්දක් වෙන ස්වභාවය සවන්නාස අපිට තියෙන ගැන මම ඔබ අර උපමාවකින් පැහැදිලි කරා රසවන් මේ දැන් අනුමදස්ස සවන්නාස දැන් මේ දේශනා කරනවා කියලා කියද්දි සවන්නාස දැන් කටාන ඇයිද සවන්නාස අනුමදස්ස ආම්දරෝ එතකොට කාසියුර ඔය කියන ඔක්කොම අපිට කියන්නේ මේ සවන්නාස මේ විදිහට කියලා ඔක්කොම මතක් වෙනවා සවනස. හැබැයි ඒ කියන්නේ අර මේ කියන්නේ ඒක තේරෙනවා සවනස. ඊට පස්සේ ඒක ගැන හොයන්න හිතෙන්නේ සවනස. දැන් ඒක ගැන දැන් ඒක වැරදි කියලා හොයන්න හිතුනොත් සවනස මට කියන්නේ හිතෙනවා ඒක ලැබීමෙන් හම්බුන දේ වැරද්ද හොයනවා කියලා. එතකොට හැබැයි එහෙම හොයද්දී හම්බ වෙනවා මේක මේ මම ඒකට කන් දීගෙන හිටපු නිසා මම මේක අහන් හිටපු නිසා කියන කාරණේට යොමු වෙනවා සවනස. හැබැයි ඔය ඔක්කොම වෙන්නේ සවනස ආයි නැවත බලද්දි සවනස හම්බුන දේ වැරද්ද නිසා කවදාත් අපිට වැරද්දෙන් හම්බුන දේ කියන කාරණේට කියන්නේ අර වැරද්දෙන් හම්බෙන කියන කාරණේ අපිට ප්‍රකට කියන්නේ ඒක යෙදෙන ස්වභාවයක් නෑ වගේ කියලා හිතුණා සවනස. කියන්නේ මට ඒක තව ටිකක් පැහැදිලි කරගන්න තිබුණා ගොඩක් වටිනා සවනස ගොඩක් හිතන සවනස. තේරුවන් සරණයි. හරි ඇත්තටම ඔය හිතලා තියෙන ක්‍රමේ හරි. ඒක වෙන්නේ නෑ. ඇත්තටම දැන් මට ඒක වෙන්න විදියක් නැහැනේ කොහොම මට කවදාවත් ඒ හරි විදියට මේ කියන්නේ වැරද්දෙන් ලැබීම කියන කාරණාව මට කවදාවත් හම්බෙන්න විදියක් නැහැ. මොකද වැරද්දෙන් හම්බවීම කියන කාරණාවක් දැකීම ප්‍රඥාවට හම්බෙන්න. හැබැයි මේකෙදි මෙහෙම දෙයක් වෙනවා. දැන් අපි හිතමු යම් කිසි විදියක මම අර මුලිනුත් කියවේකනේ දැන් ඔන්න දැන් ඔය නදීක කිව්වා වගේ දැන් ඔන්න පිටම දැන් මට මම කතා කරනවා ඔයාලට ඇහෙනකොට ඔයාලා බුදුරණවහන්සේ කියපු කාරණාවක් ඔසේ හිතන්න මොනවා හරි
හරිම දේ නැති වුණාට මම මුල්මුච්ච කිව්වේ ඒකයි. හරිම දේ නැති වුණාට හිතන්න මොන හරි ටිකක් පෙළඹෙනවනේ. ඊට පස්සේ අහප වෙන විදිහකින් ආයි පස්සේ තව එදියම වෙනවනේ. එතකොට එතනදී ඒ හිතන්න ගත්ත හිතන ක්‍රමේ නැත්නම් ඒ හිතන්න හම්බෙන්න අපි ගත්තනේ මේ අවිද්‍යාව මේ සංකාර විඥානේ ඒක නෙමෙයි. හැබැයි එකින් හිතුණානි යම් කිසි විචක්ෂණයක් වුණාන ඔන්න ඕක තමයි උපදින්නට ඕන ඇත්තේ. ඒක වර්ධනයක් වෙනවා ඉස්සරහට තව තව ඉස්සරහට යනකොට. හැබැයි අර ලැබිච්ච කාරණාව අර අපි හිතමු හිතපු කාරණාව කියන එක නෙමෙයි. දැන් අපි ගත්ත භවපච්චයෙන් ජාති කියලා නැත්නම් අර කවුද බණ්ඩාරයක වගේ අර කාම ධාතු රූප ධාතු කියලා මෙන්න මේ විදිහට අපි මේ හිතන්න පෙළඹෙන්න යොමු වෙච්ච මේ කාරණාව නෙමෙයි. ඒ හිතීම කියන ඒ විචක්ෂණය කියන එක අන්න ඒකයි උපදින්නේ. ඒකටයි තනක් හම්බෙන්නට ඕනේ. එතකොට ඒක වර්ධනය වෙනවා. ඒක උපරිම වර්ධනය වෙච්ච තැනදී ඒකට තනක් දීලා ඒක උපරිම වර්ධනය වෙච්ච තැනදී මොකද වෙන්නේ? අන්න හරියටම නිවැරදිව ඒක ඒ ඒ ක්‍රමයට උපදුනාම ප්‍රඥාවෙන් වැරද්දෙන් උපදින ආකාරය දකිනවා. මම නෙමෙයි ප්‍රඥාවෙන් වැරද්දෙන් ලැබෙන ආකාරය දකිනවා. මම කරන වැඩේ තමයි අර ටික. හැබැයි මම ඒ වැඩේ කරද්දි දැනගන්නට ඕනේ නැවත නැවත ධර්මයේ ඉගෙන ගන්නකොට එතනින් එහා දෙයක් හම්බ වෙනවා. තව එතනින් එහා දෙයක් හම්බ වෙනවා. තව එතනින් එහා දෙයක්. එහෙනම් ඒ හැම එකකදී හැබැයි එතනින් එහා දෙය හම්බ වෙන කාරණාව ජර හිතීම කියන කාරණා වෙනසක් වෙනවා. ඒකේ වර්ධනයක් වෙනවා. හිතලා ලැබිච්ච දේ නෙමෙයි. හිතපු දේ එක නෙමෙයි. අර හිතීම කියන කාරණා වෙනසක් වෙනවා. ඔන්නෝ කය ටික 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 ඉස්සරහට වර්ධනය වෙලා ඒකටම තනක් දුන්නාම ඒක ලෝකෝත්තර මාර්ගයට ඕන විදිහට ඒ චින්තනීය මෙහෙ වෙනවා. අන්න බුදුරණවහන්සේ ආධ්‍යාත්මික අංගයේ දෙන හැටි ධර්මයේදී ඒකට තනක් දීලා අන්න ඒක වර්ධනය වුණාම ප්‍රඥාවෙන් දකිනවා වැරද්දෙන් ලැබීම හම්බ වෙන ආකාරය. අන්න එතකොට ඒතර වෙනවා. ඉතින් ඒ නිසා මේ ඒක අපි ක්‍රමානුකූලව යන්නට ඕනේ. මේකදී මේ එකයි මේ ධර්ම සාකච්ඡාවේදී වැදගත්කම තියෙන්නේ සැඟවිච්ච දේ ඉස්මතු වෙනවා කියන්නේ. තව ඉස්සරහට යන්න තව ඉස්සරහට මේ විචක්ෂණයට යමක් හම්බෙනවා කියන එක කියන්නේ යෝනිසෝ මනසිකාරී ඉපදෙන්නට ඉඩක් හම්බෙනවා කියන එක. කවදාවත් හොඳට මතක තියාගන්න ඕන කාරණාවක් තියෙනවා. අපි හැමෝටම කවරදාකවත් සෝතාපන්න මාර්ගයකට බැමිණෙන්නේ නැතුව සෝතාපන්න වෙන්නේ නැතුව හරියට සෝතාපන්න මාර්ගයට එන්නේ නැතුව කවරදාකවත් ඉගෙනගත්ත ධර්මයේ කිසිම දෙයක් ඒ කියපු කාරණාව ඒ විදිහට හිතීම අපිටුලින් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් අපි කලින් ඉගෙන ගත්ත පංච පාස්කන්ධය කලින් ඉගෙන ගත්ත පටිසමුප්පාද ධාතු ආයතන ස්කන්ධ බොජ්ජංග මේ සෑම දෙයක් පිළිබඳව අලුතෙන් ආය අපට හම්බ වීමක් තමයි නිවැරදිව මාර්ගයට යනකොට එන්නේ. හැබැයි ඒ ඒ හිතන ක්‍රමයක් එක් අරව එකක්වත් නෙමෙයි අපිට එතකන් හම්බ වෙන්නේ අර අපි දන්න කාරණාවත් එක්ක. හැබැයි අපි අර වර්ධනීය තියෙන අන්න ඒ වර්ධනයයි මේ ධර්මයෙන් අපට ලැබෙන්නට උනන්නේ. හරීම දේ නෙමෙයි. ඉතින් එහෙම කරනකොට අපිට ටික ටික ඉස්සරහට යෑමක් සිද්ධ වෙනවා. හැබැයි අපි දැනගන්නට ඕනේ හරියට ලෝකෝත්තර මාර්ගයට අවශ්‍ය වෙන විදිහට මේ විචක්ෂණ සීලී බව හම්බ වෙන්නේ නැති වුණොත් ආය අයින් වෙන්න පුළුවන්. ආය අයින් වෙන්න පුළුවන්. ඒ විචක්ෂණ සීලී බව ලැබුණොත් තමයි එතනින් එහාට යන්නේ. ඉතින් ඒ නිසා ඒක අන්න එකයි අපට තව ඉස්සරහටත් සම්පූර්ණයෙන්ම ඒ කාරණාව මේ ධහමෙම එල්ලිලා ධර්මයටම ජීවිතය පුදලා කල්යාණ මිත්‍ර ඇසුර එක්ක ඉස්සරහට යෑමේ තියෙන වැදගත්කම අන්න ඒකත් එක්ක. තිරුවන් සරණයි. තිරුවන් සරණයි. සානස්සේ ඒ කියන්නේ මේ හරින් වටනස් සානස්සේ කියන්නේ දැන් අර දැන් කලින් අපි සාකච්ඡා කරගත්තේ ඉතිරි සානස්සේ ජරා මරණ මේ ජාතිපච්චෙන් ජරා මරණ කියන එක නිසා සානස්සේ එතන ඒ ස්වභාවය ගැන සොයනත් දැන් මේ වෙලාවේ දැන් කියන්නේ උපාසි දැන් දැන් මේක මේක ගැන හිතන්න කොටට පස්සේ ආයෙ ප්‍රකට වෙන්නේ නැහැ සොයනත් ජාතිය කියන්නේ ජරා මරණ කියන කාරණයක් ගැන හිතෙන්නවත් නැහැ. දැන් ප්‍රශ්නේ වෙන්නේ සොයනත් මේ දැන් මේ දැන් මේ මොකද්ද මේ වෙන්නේ දැන් එක දැන් අනු අර උපමාවම ගත්ත සොයනත් දැන් අනුමුදස් යාඳුරන් කටහන ඇවිත් මේ ඔක්කොම එනවා. දැන් මේ එක ඒක තා ටිකක් හිතද්දි මේ ප්‍රශ්නේ දැන් මෙතන ඒක හිතන එක කියන්නේ ඒ එතන තියෙන ප්‍රශ්නේ තියෙන කියන්නේ යම් ප්‍රමාණයක තියෙනවා සනස. එතකොට අන්න ඒ විදිහට ඒ එක ටික ටික සිවුම් වෙනවා වගේ කාරණයක්ද සනස? කියන්නේ දැන් අපිට එක මුලින් ටික ටික අර මේ
සිහිය කියන එක දිනු වීමක් කියන හිත හිතන ස්වභාවය දිනු වීමක් කියන කාරණේ සෝනා සතර මේ ඔබ වහන්සේ කියන්නේ පැහැදිලි කරන්නේ තිරසන තිරුවන් සරණයි හම්බෙන කාරණාව කියන එක නෙමෙයි ඒ අපේ ඇතුලේ ඇති වෙන දිනු එහෙන අපේ ඇතුලේ වෙනස් විදිහකට මම උදාහරණයක් ගන්නක මෙහිම දැන් ලෝකෝත්තර මාර්ගය කියන එකෙන් තොරව අපි හිතමු යම් කිසි කෙනෙක් වැරදි වැඩම කරමින් මේ සත්‍යය යම් කිසි කෙනෙක් ආව කියලා දැන් අපි මේ කතා කරන මට්ටමට යම් කිසි හරි මේකේ තියෙන අසාමාන්‍ය උදගත්කමක් එක්ක ඒකිනට දැන් ඔන්න අපි හිතමු දැන් සාමාන්‍යයෙන් ඔක්කොම ටික අමතක කරලා දැන් ওই පටිසම්පාය පංචපාස්කන්ධ මුකුත් නැහැ ඔක්කොම අමතකයි කිසි දෙයක් නෑ අමතක කරලා කලින් ජීවිතේ අර ඊට කලින් ජීවිතේ අපි හිතමු බේබදුකමක් හරි මොනවා හරි වැරදි වැඩක් කරා ඒවත් අමතකයි හැබැයි අපි හිතමු දැන් මේ අවස්ථාවේදී මෙහි විදිහ චින්තනයක් තියෙනකොට පරිසම්පය පංචබහ ධාතු ආයතන සීල ගුණ සම්පූර්ණ බුදුරන් වහන්සේ මුකුත් අදාළ නැහැ. ඒකක්වත් දැන් නැහැ. මොකක්වත් නැහැ. දැන් කෙනෙක් බොන්න දෙනවා. දැන් කෙනෙක් මොනවා හරි කරන්න දෙනවා. මොකක් හරි දෙයක් දෙනවා. මේ වට්ටමකට ඉඳි දිනු වෙච්ච කෙනෙකුට. එයාගේ දැන් මොකද්ද ශෛලිය හිතෙන? කලින් අර බේබද්දෙක් හැටියට බොන නැත්නම් වෙන වැරදි වැඩක් කරගෙන හිටපු විදිහටම ඒ බොන්න හම්බෙ නැත්නම් වෙන මොනවා හරි කරන්න කාරණාවට ප්‍රතිචාරය දක්වයිද වෙනස් විදියකට දක්වයිද? දැන් අර පංචපාස්කන්ධ ගැන හිතිලි පටිසමුපාද ගැන හිතිලි ධාතු ගැන බුදුරන් වහන්සේ ගැන සීල ගුණ දම්කුත් හිතිලි නැහැ. ඒ සීල රකින්නෙවද සමාධි මොකක්වත් හිතිලි නැහැ. දැන් බොණ්ඩ දෙනවා නැත්නම් වෙන මොකක් හරි එකකට දැන් දෙනවා. දැන් තියෙන ස්වභාවයයි කලින් තියෙන ස්වභාවයේ චින්තන ස්වභාවයේ වෙනසක් තියෙනවද නැද්ද? වෙනසක් තියෙනවා. එතකොට මේ වෙනස උනේ අර කරුණු පාදක වෙච්ච නිසා. හැබැයි ඒ කරුණු නැහැ මොකක්වත් දැන්. වෙනසක් වෙලා තියෙනවා. අන්න එක තමයි මම අර තෙල් වලින් යනවා කියලා කියනවා වගේ. අන්න ඒ වෙනස තමයි දිනු වෙන්නේ. අර වගේ සියුම් ගොරෝසු අදාළත්වයක් නැහැ. මෙන්න මේ වෙනස. මේක හැබැයි ලෝකෝත්තර ස්වභාවය දක්වා යමු වෙන තාක් කල් වෙනස් වෙන්න පුළුවන්. මේ ජීවිත තුනට ඊළඟ ජීවිතවල හරි තව ආත්ම ගානක් හරි වෙනස් වෙන්න පුළුවන්. හරියටම ලෝකෝත්තර ස්වභාවය දක්වා යමු වුණාම තමයි ඒක වෙනස් වෙන්නේ නැත්තේ තිරවත් සරණ එමසන තිරවත් සරණ කරපේ තිරවත් සරණේ ස්වාමීන් වහන්සේ දැන් අපි ගත්තොත් නිවන අසංකත ධර්මයේ නිවන අසංකත ධාතුව හැබැයි අපිට අපේ ජීවිතය අපිට තේරෙන්නේ හැම වෙලාවෙම යම් කිසි ගෝචරත්වය ඒ ගෝචරත්වය මම තමයි අත්විඳින්නේ මට තමයි අත්විඳින්න තියෙන්නේ. ඒතර මම ඉඳලා මම අහන දකින දේවල් ගෝචරත්වයක් එක්ක තියෙන්නේ අපේ ජීවිතේ හැම වෙලාවෙම. එතකොට මේ මම නිත්‍යයි කියන අදහස තියෙනවා. ඒ කියන්නේ මගේ ස්ථීර බවක් එක්ක තමයි මේ හැම වෙලාවෙම අපිට තියෙන ප්‍රවැත්ම තියෙන්නේ. දැන් මේ කාරණය අර අසංගත ධාතුව පැත්තට වෙනස් වෙනකොට ද මේ පටිච්චසමුප්පන්න ධර්මය දැන් පටිච්චසමුප්පන්න දර්ශනය තුල ඒ පටිච්චසමුප්පන්න ධර්ම ඔක්කොම කතා කරන්නේ සංකත විදිහට. ඒකට නිවන අසංකතයි. අපේ අත්දැකීම සාස්වතයි. මෙන්න මේ සම්බන්ධකම වාස්තේ පොඩ්ඩක් පැහැදිලි කර දෙන්න උත්තරයන් පටන් ගන්න. චරවසර්ණයි. ඇත්තටම බුදුරන් වහන්සේ මේ පැහැදිලි කිරීම සම්පූර්ණයෙන්ම දැන් අපි ගත්තොත් සත්‍ය ඥාන හැටියට මම අර කලින් නෝට් එකක් කිව්වා දුක්ඛ සමුදය විතරක් නෙමෙයි සත්‍ය නිරෝධයත් සත්‍යයි. එතකොට නම් අසංකත භාවය අසංකතයි කියන එක සංකතයි කියන කාරණාව එක්කම අසංකතයි කියන එක හම්බ වෙන්නේ. එතකන් අපිට තියෙන්නේ මම රැකගැනීමේ අරගලය. එතකොට එහෙනම් බලන්න මේක මේකට අර බුදුරන් වහන්සේ වචන වලින් දෙන්නේ ආශ්චර්ය අද්භූත අසහාය අතක්කාවචර දැන් තර්කාවචර කියුත් තර්කාවචර පැත්ත සම්පූර්ණයෙන්ම තියෙන්නේ අපේ අධ්‍යක්ීම මේ අපේ ගෝචරත් එක්කනේ තර්කයට ගැලපෙන්නේ. ඉතින් ඒ භාග්‍යතුන් වහන්සේ පෙන්වන පරියය අපේ ගෝචරත්වයට සම්පූර්ණ වෙනස්. ඉතින් මේකට තර්කාවචර බව දාගන්න බැහැනේ. එතකොට දුද්දසය දකින්න අමාරු මේ සෑම පරියයකින් පැහැදිලි කරන්නේ මේ අපේ තියෙන ගෝචර බව දැන් මේකට කිසි විදිහකින් සම්බන්ධයක් නෙමෙයි. ඒකයි මේකෙන් පයින්නවා කියන කාරණාව එච්චර අමාරු. ඒ කියන්නේ අර සෝතාපන්න වෙච්ච කෙනෙක් ගෙවපු දුකයි ගෙවන්න තියෙන දුකයි අතර වෙනසක් පැහැදිලි කරන්න ඒකට මනින්න විදිහක් නැහැ මේ කාරණාවට.
ඒ නිසානේ මෙච්චර අති දීර්ඝ සංසාරයක් ආවේ. මෙන්න රහත් වෙන්න නෙමෙයි ඇත්තටම අමාරු. මෙන්න මේ මූලාරම්භයට එන්න. මේක මෙතන තමයි විශාල පරතරය තියෙන්නේ. ඒ පරතරය, ඒ කියන්නේ මේක පරතරය කියන්නේ මේ දකින කෝණ දෙකේ වෙනස. මූලිකව අපට මේ සාස්වතයි නිත්‍යයි සැපයි ආත්මයි කියලා මේ හම්බ වෙන ගෝචරත්වයේ ඊට හාත්පසින් වෙනත් ස්වභාවයක් තමයි අනිත් සංකේත ස්වභාවය හම්බෙන්නේ. එහෙනම් මේ මේ මෙතනදී අපට යම් කිසි විදියකින් අර හොයන ගතිය, විචක්ෂණශීලී ගතිය, චින්තන ස්වභාවය ඉස්මතු වෙනවද? ඒක ඒ ගතියම පාදක කරගෙන, හැබැයි ඒ ගතියට හම්බෙච්ච දෙය නෙමෙයි. ඒ ගතියම පාදක කරන බුදුරණවහන්සේ දුන්න විග්‍රහය තව ඉස්සරහට යමු වෙනවා. එතකොට අර දැන් අපි තුල තියෙන මේ හිතන මේ හම්බ වෙන, දැන් අපි ඇත්තටම හම්බ වෙන දෙයක නෙමෙයි හැම එකම කතා කරන්නේ. මේක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා යනවා. එතකන් වෙනස් වෙන්නේ නැහැ. එතකොට අපි හැබැයි මෙතෙන් තමයි මේ ඔක්කොම ගලපන්නේ යන්නේ. මෙතෙන් කවදාවත් ඒ දේ හම්බ වෙන්නේ නැහැ. හැබැයි මෙතනදී අපට තියෙනවද යම් කිසි විචක්ෂණශීලී බවක්? විචක්ෂණශීලී බවක්. මේක නැත්තම් වෙන්නේ නැහැ. අපට මේ ලෝකේ අපමංගර කතා කරේ මුලින් මුල නැති තියෙන ගහේ අපිට මොන ප්‍රතිලාභ ලැබුණත් අපි බලෙන් ආයාසයෙන් එක මැරෙන්න නොදී සක ගන්න අපි දඟලන දඟලිල්ලක් එක තමයි ප්‍රතිලාභය ලබන්නේ ඉන්නේ පස්සේ. හැබැයි මුල තියෙන තැනදී මේ ප්‍රතිලාභය එහෙම ලබන්න දෙයක් නැහැ. එහෙනම් අපට මූලිකව අපට මේ විචක්ෂණශීලී ගතිය කොච්චර තිබුණත් ඒ ධර්මයට යොමු වෙලා ඒකට ඒක තුළ ඉස්මතු කරන පරියාය හරියටම හම්බෙන්නේ නැති තාක්කල් අපේ මේ පැත්තෙන් අහප වෙනස් වෙන්න පුළුවන්. ඉතින් බලන්න එහෙම බැලුවොත් අපි මේක මේ අසාමාන්‍ය අද්විතීය මේ ධර්මයට කොච්චරනම් ඒ භාග්‍යතුන් වහන්සේ පෙන්නපු දේම විතරක් ඉගෙන ගැනීම වැදගත් වෙනවා කියලා. ඒ තරකාවචර නැහැනේ මේක. තරකාවචර නම් අපට යම් කිසි හරි මට්ටමකින් අපේ කෝණයත් එක්ක දැන් තියෙන තැනත් එක්ක අපට මොකක් හරි කරගන්න පුළුවන්. අසක්කාවචර දෙයක් නේ, කියන්නේ මේකට කිසිසේ සැසඳීමක් වෙන්නේ නැති එකක්. කිසිසේ ගැළපෙන දෙයක් වෙන්නේ නැති එකක්. මෙතනදී ඉපදිය යුතු එකම දේ අර විචක්ෂණශීලී බව කියන එක විතරයි. ඉතින් ඒකටම තව ඉස්සරහට යෑමක් දෙන්න තමයි බුදුරණවහන්සේ දහම්පරියාය දුන්නේ. එතනදී මේ සංකත අසංකත ස්වභාවයේ ඉස්මතු වෙලා ලෝකෝත්තර මඟ උපදින්නේ. එතකන් උපදින්නේ නැහැ. එකෙන ඉච්චරට මේ ධර්මයේ තියෙන අසාමාන්‍ය විදියට අපට, කියන්නේ දැන් හොඳට හිතලා බලන්නකෝ. දැන් ඔබ සියලු දෙනාම මේ අපි ඊයේ කතා කරපු එක, නැත්නම් අර මහරාවුල වාසුද නැත්නම් ධාතු සංයුත්තේ අපි මෙතෙක් කල කතා කරපු සාකච්ඡා පොඩි හරි අවධානයක් අපි වෙනස් කරගන්න වෙනස් වුණොත් අඩුම තරමේ මුලින් ඇහිච්ච කාරණාව තේරුම් ගන්න හිතමින් ගියත් ඊළඟ කාරණාව තේරුම් ගන්න අමාරුයි. එච්චර සිහියක් අවශ්‍යයි කියපු කාරණාවටම යොමු වෙන්න. හැබැයි සිහිය විතරක්මද නුවණ වීරිය? එතකොට ඒ වීරිය බලන්න කුළු කොච්චර ලොකු වීරියක්ද. දැන් අපට කය නම් එහිම යන්නේ, ඒක නැත්තම් වෙන මොනව හරි කරන එක නම් මේ අපි හිතත් සමාධිමත් කරන එකයි මොනව හරි අපට යම් කිසි වීරියක් දඟලලා කරන්න පුළුවන්. නමුත් මේ වීරිය කොච්චර අමාරුද කරන්න. එහෙනම් බලන්න මේකට කොච්චර අපට කැපවීමක් ජීවිතය අවශ්‍යයි. මම ඔය නිතරම කියන්නේ ඒකයි. මේකේ මේ විදිහට අපි මේක තේරුම් ගන්න යමු නම් මේකේ වැදගත්කම තේරෙන්නේ අසාමාන්‍ය විදිහට. අසාමාන්‍යයි වැදගත්කම. ඉතින් ඒ අසාමාන්‍ය වැදගත්කම අපට ප්‍රකට වෙන්න අපි තවදුරටත් අපට අර මේ පුතජන කියන කාරණාවත් අපිට මේ නිත්‍ය සපාත්ම කියන මේ දැන් තියෙන තැන මෙන්න මේක පයින් ප්‍රතිපදා හම්බ වෙනවා. ඊළඟට තමයි මේ හරියටම අපට යම් කිසි විදියකින් හරි එවැනි තේරුම් ගැනීමක් තියෙනවා නම් නිත්‍ය සපාත්ම බවක් තමයි මේ එන්නේ කියලා. ඇයි එහෙම තේරුම් ගැනීමක් එන්නේ? යම් කිසි හරි මට්ටමකින් ඒ සත්‍ය වචනයට අහුම්කන් දීමට යමු වෙලා තියෙ. යමු වීම නිසා. ඇයි අවංක වෙනවා? අවංක බවත් එක්ක ප්‍රායෝගිකත්වයට යමු වෙන්න බලනවා. එතකොට අවංක වුණේ කාටද? බුදුරජාණන් වහන්සේට.
ඒ ධර්මයට මොකද වෙන්නේ මොකද වෙන්නේ ඒකදී අන ධම්මනිච්චානක්කන්ත අනුලෝම කන්තිය කියන්නේ කන්තිය කියන්නේ ඉවසීම කියන එක ඒ බුදුරන් වහන්සේ කියන කාරණාව එක්ක කිසිසේත් සැසඳෙන්නේ නැහැ සැසඳෙන්නේ නැහැ කියලාම හම්බෙනවා ඒක අභිභවා යන්නේ නැහැ ඒ අභිභවා යන්නේ නැහැ හැබැයි සැසඳෙන්නේ නැහැ ඉතින් ඒ නිසා අපට යම් කිසි හරි මට්ටමකට අපේ චින්තන ශෛලියේදී දැන් කොහොමත් වැරද්දනේ හම්බෙන්න තියෙන්නේ මේක ප්‍රකට වෙනවා නම් අපට ඒකත් එක්ක තමයි මේ මේ මෙතනින් එහාට මාර්ගයට යමු වෙන්න ඉඩ තියෙන්නේ තෙරුවන් සරණ භව ප්‍රත්‍යයෙන් ජාතිය කියද්දි දැන් ඒක අර විභංග සූත්‍රයේදී එතන විභංග කරලා පෙන්වන්නේ අර භවය විස්තර කරලා දැන් ජාතිය විස්තර කරද්දී දැන් කන්ද ආයතන එහෙම නෙමෙයි කතා කරන්නේ කන්දානම් පාතිභාව ආයතනානම් පටිලාභෝ දැන් බුදුහාමුදුරුවෝ වචන වැඩි කරන්න ලෝමනාවක් නැහැනේ එහෙනම් අඩු වැඩි නැහැනේ ධර්මයේ එතකොට අවශ්‍ය ප්‍රමාණයටම දින එතන මේ ස්කන්ධයන්ගේ පහළ වීම ආයතනයන්ගේ ඒ ආයතන පටිලාභ කියන්නේ දැන් ඒ වචන දෙකක් තියෙන පහළ වීමයි පටිලාභයයි කියලා ඒ වචන දෙකත් එක්කම ගත්තහම අර තියෙන දෙයක්කින් ආපස්සට යන්න නැතුව ඒක ඒ කියන්නේ සම්පූර්ණ ක්‍රියාකාරීත්වය මේ දකින විදිහක් කියන එක එතන තව පැහැදිලි වෙනවා වගේ මට හිතෙනවා නැත්නම් ඒ වචන දෙක හැලුවොත් අර තියෙන දෙයක් විදිහට ස්කන්ධ හම්බෙන්න ඉඩ ඇවිල්ලා වරදින්න පුළුවන් වගේ මට හිතෙනවා ඒක පොඩ්ඩක් මම හොයද්දී ඒක මට හිතෙනවා ප්‍රයෝජන වෙයි කියලා තේරුම් ගන්න තේරුම් ගන්න ඒක ඇත්ත ඇතරම අනිත් එකත් බලන්නකෝ ඒ වගේත් එහෙමනේ ජාති සංජාති ඔක්කාන්ති නිබ්බති අබිනිබ්බති ඒ ඔක්කොටම පෙන්වන කරුණු තුල තියෙන්නේ ඉපදීමක් හට ගැනීමක් විශේෂ ඉපදීමක් පහළ වීමක් බැස ගැනීමක් ඒ සෑම දෙයකම තියෙන්නේ ඒ විග්‍රහයක්මයි කිසිම විදිහකින් මේ යමක ඒ කියන්නේ දැන් අපි අරවනේ ආ දැන් අපි කිව්වා හිතන්නේ දැන් අපි ස්කන්ධනේ හිතන්නේ මේ ස්කන්ධනේ මේ ආයතනනේ දැන් අපිට අර තියෙනවනේ අපි මාන්නේ ඔන උතින්ද යනවා නමුත් අර ටිකේ තියෙන බලන්නකෝ ඒ කියන්නේ එච්චරටම මේකේ තියෙන්නේ අර හට ගැනීමම ඉස්මතු කරලා තියෙනවා කියන එකකින් තොරව හට ගැනීමම ඒතොර ජාති සංජාති ඔක්කත්ති නිබ්බත් යබ්බි නිබ්බන්ත කියලා කතා කරන තැනත් ආයතනානම් පටිලාභෝ කන්දානම් පාතු භාව මේ සෑම්තනම් පෙන්නන්නේ ඒ හට ගැනීම කියන කාරණාව අර අනිත්‍ය සංකත පටිසමුප්පන්න බව ප්‍රකට කරවීමමයි එච්චරට මේ ධර්මයේ අංග සම්පූර්ණවම කොනකින් හරි දෘෂ්ටියකට නොයන විදිහට භාග්‍යතුන් වහන්සේ ඒ ධර්මයේ ඉස්මතු කරලා තියෙනවා තෙරුවන් සරණයි එහෙමනම් අපි යවසන් කරමු. ඉතින් බදාදට බලමු තවදුරටත් මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න. නැවත නැවත අහන්න. එහෙම දැන් අපි ගොඩාක් කෙනාවට සමහර වෙලාවට අහන ගතිය අඩු වුණොත් එහෙම කියන්නේ අපි ඇත්තටම අපට ලකුණක් දීගෙන තියෙන්නේ. මේකේ අපි මේ යමක් තේරුම් අරගෙන ඒකට කොටු වෙන්න නෙමෙයි අහන්න තියෙන්නේ. අපි හැම වෙලේම අපේ ජීවිතයේ විචක්‍රණශීලී බව ඉස්මතු වෙන්නයි අපි අහන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒක හොඳට මට හිතට ගන්න, හිතට දාගන්න. එහෙම වුණොත් අපි තව දවුරටත් ඒකටම යමු වෙනවා. හොඳයි එහෙනම් අද දවසෙත් අපට මේ ඒ තථාගතයන් වහන්සේ කියන්නේ කවුද කියන එක බාහිර ලෝකයාට පෙනෙන කාරණාව ඉක්මවා අති ගහාම්භීර සුන්දර දහමක් ඉස්මතු කිරීමේ ඒ උත්තම බව ඒ තනියම ඒක අවබෝධ කරගත්ත උත්තම බව මේ උතුම් බුදුරන් වහන්සේ ඉස්මතු වෙනවා. ඉතින් මේ බුදුරන් වහන්සේ ගුණ ඒකාන්තයෙන් සත්‍යයි. ඒ සත්‍ය ධර්මය ලෝකෝත්තර මාර්ගයේ ඉස්මතු කරපු මේ ධර්මය අසාමාන්‍ය සත්‍යයක් තියෙන්නේ. ඒ සත්‍යයත් ඒකාන්තයෙන් සත්‍යයි. මේ විදිහට පෙන්නපු ප්‍රතිපදාවක් කෙනෙක් තුළ උපදවා ගන්න පුළුවන් නම් ඒ උත්තමයා ඒකාන්තයෙන් සුපටිපන්න ආදී ගුණයන්ගෙන් යුක්ත
ඉතින් මේ ගුණයන්ද ඒකාන්තයෙන් සත්‍යයි. ඒ වගේ මම මේ ධර්මයේ කියන්නේත් මගේ අදහසක් මට අවශ්‍ය නැහැ කියන්න මම භාග්‍යතුන් වහන්සේ පෙන්නපු කාරණාවම මොකද්ද මේ භාග්‍යතුන් වහන්සේ පෙන්වේ කියලා ඉස්මතු කරන්නමයි මේ කතා කරන්නේ. ඒත් සත්‍යයි. අපි රැස් කරගත්ත සියලු පුණ්‍යානුභවයෙන්ද ඒ වගේම අපි තුල ලෝක සත්‍යය කෙරෙහි හටගන්නේ මෛත්‍රී චිත්තානුභව මේ සියලු සත්‍යානුභවයේ මේ ලෝකයට ශ්‍රී ලංකා දීපයට උදා වී තිබෙන මේ කොරෝනා වසංගත බිය සම්පූර්ණයෙන් දුරු වී සියලු දෙනාට සතුටින් වාසය කරන්න හේතු වාසනා වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.